ಆಮೇನ್, ಹಲ್ಲೆಲೂಯಾ, ಆಮೇನ್. ಸಿಲುದಿನ ಸರಳದ ಇನ್ನಿ ಸಿಲುದಿನ ಅವಧಿಯಿಂದ ಇನ್ನಿ ಆಮೇನ್, ಹಲ್ಲೆಲೂಯಾ, ಆಮೇನ್. ದೇವಿಯನ್ನು ಹಸಿ ಹಬತ್ ಹಲ್ಲೆಲೂಯಾ, ಉನ್ನಾಂಶ ವಿಶ್ವಾಸವಂತಾಯ್ ಹಲ್ಲೆಲೂಯಾ. ದೇವಿಯನ್ನು ಹಸಿ ಯಹಬತ್ ಉನ್ನಾಂಶ ವಿಶ್ವಾಸವಂತಾಯ್ ಉನ್ನಾಂಶದ ನಮಸ್ಕಾರ ಕರಂತ ಉನ್ನಾಂಶದ ಪ್ರೇಮ ಕರಂತ ಉನ್ನಾಂಶೆ ಅಪವ ಕೆಂದವಾತಿ ಬಿನವ ಉನ್ನಾಂಶ ಅಪವ ಲೋಕೇನ್ ಕೆಂದೆವ್ವ ಉನ್ನಾಂಶ ಅಪವ ಜೀವಕ್ಕೆರೆವ ಉನ್ನಾಂಶ ಪಟ ಸುವೇತು ನಾ ರಕ್ಷಾಕರ ಏನಿ ಸಾಪ್ಯಾದ ಮೇ ಉದಾಸನ ಮೇ ಸ್ಥಾನಿ ದೇವಿಯ ಉನ್ನಾಂಶಕ್ಕೆ ಶಕ್ತಿಯನ್ ಬಲೇನ ಅಪಿ ಸಿಟಿನ ಉನ್ನಾಂಶ ಅಪಿ ದೇಹತ್ತು ಸೋಲ ಅಪಿ ನೆಮತು ಉನ್ನಾಂಶದ ಸುತಿ ಕರವು ಹಲೆಲೂಯ ಸುತಿ ವೇವ ಪ್ರಶಂಸಾ ವೇವ ಹಲೆಲೂಯ ಸುತಿ ವೇವ ಪ್ರೇಮಣೀಯ ಸಹೋದರ ಸಹೋದರಿ ಅಪ್ಪ ದಾಕಿನ ಅಪಟ ಕೀತು ಕ್ವೇಂತ ಎಚ್ಚರ ಮಾರುನೆ ಅಪಿಟ ಯೇಸು ಸ್ವಾಂಸಿಗೆ ಏ ಲೈನ್ ಯೇಸು ಸ್ವಾಂಸಿಗೆ ಪೂಜಾವತಲಿನ್ ಗೆಲವೀಮ ಲಭಾಂತ ಅಪಿಟ ಅಮಾರುನೆ ಈಗ ನೊಮಿಲೇ ದೀಲ ತಿಬ್ಬಿನ ಉನ್ನಾಂಸಿಗೆ ಪೌಲಟ ಅಪ ಏಕತು ವಿನಾಯಿತಿ ಏನಿಕ ಎಚ್ಚರ ಮಾರು ಕಾರಣ ವಕ್ತಿ ಮೇಕ ಸ್ವರ್ಗೇ ಸಿದ್ಧವಿನ ಕ್ರಿಯಾವಕ್ತಿ ಯೋಹಾನ್ ಪಲವಿನಿ ಪರಿಚಿತ ದೊಲಸ್ವನಿ ಪದೇ ಕ್ಯಾನ್ ಏಕ ತಮೈ ಯಂಪಮನ ದೆನೆಕ ಉನ್ನಾಂಸಿಗೆ ನಾಮೇಕರೆ ಅದಹಗನ್ನಾದ ಉನ್ನಾಂಸಿಗೆ ಎಪಮನ ಆಯತ ಉನ್ನಾಂಸಿಗೆ ದಾರುವಂತ ಬಲೇ ದುನ್ನ ಏ ಲೇಂಗತ್ ಮಾನ್ಸಿಂಗತ್ ಮನುಷ್ಯಗೆ ಕ್ಯಾಮತ್ತೆಂಗತ್ ನಿಮೇ ದೇವಿಯನ್ನಾಂಸಿಗೆ ಆತ್ಮೇ ನಿಪುದುನ ಕೇಳ ಹಲ್ಲೆಲೂಯಾ ಏನಿ ಸಿಯಲು ಕ್ರಿಯಾವಲ್ ಅಪೇ ಕ್ರಿಯಾವಲ್ ನಿಮೇ ಈ ಸಿಯಲು ಕ್ರಿಯಾವಲ್ ಒಲಟ ಅಪೇ ಧರ್ಮಿಷ್ಠಕಮೇ ಅಪಿ ಕಿಸಿವ ಅಪೇ ಜೀವಿತ ಅಪೇ ಕತುಕಲ್ಲನೆ ಇವ ಸ್ವರ್ಗೇ ದೇವಿಯನ್ನಾಂಸಿಗೆ ಅತೀಶ್ವ ಪ್ರೇಮ ನಿಸ ಸದಾಕಾಲ ಪ್ರೇಮೇ ನಿಸ ದೇವಿಯನ್ನಾಂಸ ಅಪೇ ಜೀವಿತ ದುನ್ನ ದೇವ ನಮತ್ ಕಿತನ ಕುನಾದ ಪಾಸೆ ಕಿತನ ಕ್ಲೇಸ ಅಪೇ ಜೀವಿತ ಗಮನ ಆರಂಭ ಕರಾದ ಪಾಸೆ ಈ ಗಮನ ಆತ್ಮಿಕ ಗಮನ ವೆಂಟ ಪುರುವಾನ್ ಇವನ್ನ ವನಾಂತರೇ ಕಿನ ಗಮನ ವೆಂಟ ಪುರುವಾನ್ ಪುರಾಣಕ್ಕೆ ವಿಷಮಟ ಅನುವನಾಂ ಕಾಂತಾರೇ ಗಮನ ಕಿಲ ಸಂಧಾನ ಕರಂತ ಪುಲುವಾನ್ ಪುರಾಣ ಜೀವಿಸಿಮಟ ಅನುವನಾಂ ದೇವಿಯ ಅನುವಾಂಸಿಗೆ ದಾರುವನ್ ಲೆಸ ಅಪಿ ಉನಾಂಸಿ ಸಮಗ ಅಲು ಜೀವಿಸಿಮಗ ಜೀವತ್ತನ ಸೆನಗಾಕ್ ಲೆಸ ಅದ ಮೇ ಗಮನ ಆತ್ಮಿಕ ಗಮನ ಲೆಸ ಇವನತಿ ನಾಂ ವಂದನಾ ಗಮನ ಲೆಸ ಅಪಿಟ ಸಂಧಾನ ಕರಂತ ಪುಲುವಾನ್ ಇವನತಿ ನಾಂ ಅಪಿ ಹೆಬ್ರೇ ಪುತೆ ಕಿಯನ ವಗೆ ಅಪೇ ನಾಗರಿಕತ್ವೇ ಸ್ವರ್ಗೇ ತಿಬಿನ ಅತರ ಅಪಿ ಪೊಲವೇದಿ ಅಪಿಟ ಟಿಕ ಕಾಲಕಡೆ ವೀಸಲ ಬಿಲ ದೇನ ಪೊಲವೇದಿ ಅಪೇ ಜೀವಿತ ದಿವ್ಯಾನ್ವಾಸದ ಪ್ರಸನ್ನ ಲೆಸ ಗತಕರಲ ಅಪೇ ಸ್ಥಿರ ಏ ರಥವೇತ ಗಮನ ಕರಾನ ಪುರವಸಿ ಕಮತಿ ಬಿನ ಸ್ವರ್ಗೇ ವೇತ ಗಮನ ಕರಾಂತ ಏನಿಸ ಕಿತುನು ವಿನವಾದ ವಡ ಕಿತುನು ಲೆಸ ಜೀವಿತ ಜೀವತ್ವೇನ ವಿಶಾಲ ಅಭಿಯೋಗ್ಯ ಸದಾ ಕಿತುನು ಲೆಸ ಜೀವತ್ವೇನ ವಿಶಾಲ ಅಭಿಯೋಗ್ಯ ಅಪ ಸುಖನ ಹರಲೇ ಸಿ ಕೇಳ ಏಕೈ ಮಮ ಬಿಟ ಮುಲಿನ್ ಕಿವೆ ಕಿತುನು ವೆನ್ನ ಲೇಸಿ ಅಪ್ಪ ಇದನ್ನ ಕಿತುನು ಎಕ್ಕೆನ್ನ ಅಮಾರುವೆ ಕೇಳ ಎತ್ತರೆ ಕಿತುನು ಎಕ್ಕೆನ್ನ ಲೇಸಿ ಮುದ ಮಗೇ ಜೀವಿತೆ ಮಟೇಗ ಮತಗಾಯ್ ಕಿತುನು ಎಕ್ ವೆನವಾ ಕಿಯನಗ ದೇವಿಯನ್ ವಾಂಸಕ್ಕೆ ಪೌಲಟ ಇಪ್ಪದನವಾಯ್ ಕಿಯನಗ ಯೇಸು ಸ್ವಾಂಸೆ ತುಲಿನ್ ನೆವತಿ ಪಾದೇ ಲಭನವಾಯ್ ಕಿಯನಗ ಶುದ್ಧಾತ್ಮನ ವಾಂಸೆ ಕ್ರಿಯಾವ ಕರನವಾಯ್ ಕಿಯನಗ ಗಲವೀಮ ಲಭನವಾಯ್ ಕಿಯನಗ ಮಗೇ ಜೀವಿತೆ ಮಟ ವಿಶಾಲ ಅಪಹಾಸವಾಕ್ ಹಟ್ಟಿಡ ತೋರುನ್ನೆ ಮುದ ಮಟೇಗಡ ಕರನ್ನ ಕಿಸುದ್ಯಾಕ್ ತಿಬ್ರಿನೆ ಸತ್ಯನ್ ವಿಶ್ವಾಸ ಕರಲ ಮುಖೇನ್ ಪ್ರಕಾಶ ಕರಂತ ಅದಹಂತ ಏ ವಗೆ ಕಾರಣ ಕೀಪ ಮಿತರ ತಿಬ್ಬನೆ ನಮುಚ್ಚು ದಾತ್ಮನ ನಾಂಸೆ ಸ್ಥಾನಿಟ ಗೆನೆಯನ್ನು ವಿಶಾಲ ದಯಕರ ನಮು ಅರಕಿಯನ ವಗೆ ಲೋಕೆ ವೆನತ್ ಆಗಮಕ ತಿಬಿನ ಚಾರಿತ್ರ ವಾರಿತ್ರ ವಿಧಿ ವಾತ್ತಿಲಿವೆತ್ ಏ ಕಿಸಿವಾಕ್ ಕರಣ ಕೊಟಗಿನ ನಿಮೇ ಒಬತ್ ಮಮತ್ ಅದ ದೇವ ಪಾಮುಲು ಸಿಟಿನ್ನೆ ಒಬತ್ ಮಮತ್ ಅದ ದೇವಿಯ ನಾಂಸೆಗೆ ಅಭಿಮುಖಿ ಸಿಟಿನ್ನೆ ಕಿಸಿವಾಕ್ ನೇ ಈಗ ದೇವಿಯ ಅನ್ವಾಂಸಿಗೆ ದೀಮನಾವ ದೇವಿಯ ಅನ್ವಾಂಸ ದಿನ ಟ್ಯಾಗ್ ಅಬ್ಬ ಮೇ ಟ್ಯಾಗ್ ರಂಗವಾಗ ಅಂತ ಮೇ ಟ್ಯಾಗ್ ಪವತ್ತಗನೆ ಅಂತ ಮೇ ಟ್ಯಾಗ್ ದೇವಿಯ ಅನ್ವಾಂಸದ ಪ್ರಸನ್ನ ಲೆಸ ಏ ಜೀವಿತ ಗಮನೆ ಮೇ ಪೊಳವೆ ಗಮನೆ ಕೆಲವರ ಕರಲ ಅವಸಾನ ಕರಲ ಈಗ ದೇವಿಯ ಅನ್ವಾಂಸ ಒಪ್ಪುಕರ ಅಂತ ಅಪಿಟ ವಿಶಾಲ ಪರಿಶ್ರಮ ಧನಂತವೇನೋ ವಿಶಾಲ ಅಭಿಯೋಗ ಕಪೆ ಜೀವಿತ ತಿಯನೋ ಏನಿಸ ಕಿತುನು ಜೀವಿತೆ ಅಭಿಯೋಗಿಯ ತಿಬ್ಬಿನ ತನ ತಮೈ ಕಿತುನು ಜೀವಿತೆ ಅಪಿ ಬಲನ ಬಲುವದ್ದೇ ವಚನೆ ಅಪಿ ಕೆಲಿನ್ ಸಿಟಿನ ಕೀಲ ಸಿತಾಗನ ಇನ್ನೋನ ನುವತಿ ಸಿಟಿಂತ ಅಪಿಟ ತಿಬ್ಬಿನ ಅಭಿಯೋಗ ಈಗ ಲೇಸು ದಯಾಕ್ ನಿಮಿ ಅದ ಅಪಿ ಕೆಲಿನ್ ಸಿಟಿನ ಕೀಲ ಸಿತಾಗನ ಸಿಟಿನೋನ ದೇ ವಚನೆ ಅಪಿಟ ಕಿಯನ ಅಪಿ ನುವತಿ ಸಿಟಿಂತ ವಗಬಲಾಗಂತ ಕೀಲ ಪಾವತಿ ಮಾವವಾದ ಕರನೋ ಪ್ರೇಮವಂತೀನಿ ಅಪಿ ತೊಲಿನ್ ಸಿಟಿನ ನಾಮ ದೇವ ಪೌಲಟ ಆವತ ಪಾಸೆ
දෙවියන්වහන්සේගේ ඒ නැවත උත්පාදය තුළින් අපි උන්වහන්සේගේ දරුවෙක් වුණාට පස්සේ ඒ දේව පවුලේ දරුවෙක් වුණාට පස්සේ දෙවියන්වහන්සේගේ දරුවෙක් වුණාට පස්සේ කිතුණෙක් වුණාට පස්සේ එමත් නැතිනම් දෙවියන්වහන්සේට නමස්කාර කරන්නට ගත්තට පස්සේ දෙවියන්වහන්සේ සමග හරි ගමන ගමන් කරන්න ගත්තට පස්සේ ඒ ජීවිතය පවත්වාගෙන යාමට විශාල පරිශ්‍රමයක් දරන්න ඕනේ. ඔබ දැන් කල්පනා කරන වෙටි එන අපේ හැකියාවෙන්ද කියලා. නමුත් ප්‍රේමවන්තීනියකට පිළිතුරු ටිකක් ප්‍රමාද වෙන නමුත් දෙවියන් වහන්සේගේ වචනය වෙත අපි හැරෙන්න යනවා. පළවෙනි කොරින්ති 10 පරිච්ඡේදයේ 12 පදේ එහෙන් තමා කෙලින් සිටින්නේ යයි සිතන තැනැත්තේ නොඇතින්ට බලාගනීවා. පාවුල්තුමා කොරින්තිවරුන්ට අවවාදයක් හැටියට නැත්තම් ධර්මිෂ්ඨකමේ පුහුණු කරන දෙයක් හැටියට උන්වහන්සේගේ වචනය තුළ තිබෙන්නා වූ නැත්තම් උන්වහන්සේගේ වචනේ දිව්‍ය වචනේ දෙයක් අවවාදයක් සභාවට දෙනවා. ප්‍රේමවන්තීනි අපි දකිනවා අපේ ජීවිතයේ හැම මොහොතකම දෙවියන් වහන්සේගේ වචනය අපව ධර්මිෂ්ඨකමේ මාර්ගය තුළ පුහුණු කරවනවා මේ පොළවේදී. ඒක නිසා තමයි දෙවෙනි තිමෝති 3 පරිච්ඡේදයේ 6 පදයේ කියන්නේ දේවානුභාවයෙන් මුළු ලියවිල්ල කියලා පද කාරණා තුනක් කියලා හතරවෙනි කාරණාව කියනවා ධර්මිෂ්ඨකමේ ගැන ගුරුකම් දීම කියලා. ඒක සැබෑ ලෙස අපි හරියට තේරුම් ගත්තොත් ඊයේත් මම ඒ පදේ යම් විදියකින් තේරුම් කළ දුන්නා. ධර්මිෂ්ඨකමේ මාර්ගය අපි උන්වහන්සේ පුහුණු කරනවා පොළවේදී. ගුරුකම් දීම ගුවම නිකන් අමුතු අදහසක් එන්න පුළුවන්. ගුරුකම් දෙනවා මොකද්ද? training in righteousness කියලා ඉංග්‍රීසි බයිබලයේ සඳහන් වෙලා තියෙනවා. අපිව උනාස පොළව තුලදී දේව වචනය කරණ කොටගෙන දෙවියන් වහන්සේ සුදාත්මයන් වහන්සේගේ බලය සුදාත්මයන් වහන්සේ අපි තුලට දීලා ධර්මිෂ්ඨකමේ මාර්ගය තුල අපිව පුහුණු කරන පුහුණු පාසලකට එහෙම නැත්තම් පුහුණු වීමේ ධර්මිෂ්ඨකම පුහුණු වෙන්න අපි උන්වහන්සේ මේ පොළව තුල තබලා තිබෙනවා. දෙවචනේ කියනවා තමා කෙලින් සිටින්නේ යයි සිතන තැනැත්තා කෙලින් සිටිනවායි කියලා සිතන එක ඉතාමත් යහපත්. සිටිනුවෙක් ලෙස යේසුස් වහන්සේගේ ඒ ලේන් අපව මිලදී ගත්තට පස්සේ අපව පාපයෙන් පවිත්‍ර කරාට පස්සේ අපිට ඒ ධර්මිෂ්ඨකම අපේ ජීවිතයට දුන්නාට පස්සේ දෙවියන් වහන්සේගෙන් පැමිණෙන ධර්මිෂ්ඨකමෙන් අපව ධර්මිෂ්ඨකමට ගෙනාවට පස්සේ අපි කෙලින් සිටින්න ඕනේ. කෙලින් සිටින්න ඕනේ. කෙලින් සිටින එක දෙවියන් වහන්සේ අකමැති නැහැ. නමුත් කෙලින් දිගටම පවතින්න ඉතාමත් පරිස්සමෙන් දරන්ට වෙනවා. ඒ ජීවිතය අභියෝගයක් වෙනවා. ඒ නිසා ඔබ තරුණයෙක් වෙන්න පුළුවන්, ඔබ දෙමව්පියෙක් වෙන්න පුළුවන්, ඔබ මැදි වයසට පත් වෙලා සිටිනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔබගේ ජීවිතයේ අවසාන භාගයේ මහලු වයසේ කෙළවරට ළඟා වෙලා ඉන්න පුළුවන්. ඔබ මොන වයසක තත්ත්වයක සිටියත් ඔබත් මමත් මේ කෙලින් සිටීමේ අභියෝගය නැත්තම් කෙලින් සිටින්ට ඒ කියන කාරණාව තුල අපිට පවතින්ට ඒක විශාල අභියෝගයක්. විශාල අභියෝගයක්. ඒකයි ගොඩාක් අවස්ථාවලදී අර නැවත ඔබට කිව්වොත් කිතුණුවේ වීම තුල ලැබෙන මුල් ප්‍රීතිය ගැලවීමේ ප්‍රීතිය ඒ යේසුස් වහන්සේ අපේ ජීවිතයට ළඟා වුණාට පස්සේ යේසුස් වහන්සේ අපේ ජීවිතයට පිළිගත්තට පස්සේ කෙනෙකුගේ ජීවිතයේ ආරම්භක ලදරු අවස්ථාවේදී ලැබෙන දෙවියන් වහන්සේගෙන් ලැබෙන පිළිතුරු දෙවියන් වහන්සේගෙන් ලැබෙන ඒ සුවය දෙවියන් වහන්සේගෙන් ලැබෙන රැකවරණය දෙවියන් වහන්සේගේ සමීප බව ඒ සියල්ල කාලයක් යද්දී අපේ ජීවිතයේ එවැනි ආකාරයෙන්ම ලැබෙන්නේ නැහැ. එනිසා තමයි ගොඩක් අවස්ථාවලදී කිතුණුවෙක් හැටියට කෙනෙක් ජීවිතේ මුලින් පටන් අරගෙන ස්වල්ප කාලයක් බොහොම උද්දීපනයෙන් නැත්නම් බොහොම ජ්වලිතයෙන් ගමන් කරලා බොහොම ධෛර්යයෙන් යුක්තව ගමන් කරලා ඒ සේවයට සම්බන්ධ වෙලා උපකාර කරලා කෙටි කාලයක් ඇතුළත ඔහුගේ ජීවිතයේ පසුබෑමකට අධෛර්ය කිරීමට මේ මාවතේ යම්කිසි ආකාර කලකිරීමකට නැත්නම් වියලි ස්වභාවයකට එහෙම නැතිනම් ජීවිතයේ පසුබෑමකට ලක් වෙන්නේ කිතුණුවෙකුගේ ජීවිතේ. විදකින් අපි හරි කැමති ඒ ගියර කියම යන්න තියෙනවා නම් කියලා. සමහර මෝටර් සයිකල් පදින අය වාහන එලවන අය දන්න සමහර ගියර්ස් වල සාමාන්‍ය ඇස් පියාගෙන යන්න පුළුවන්කම තිබෙනවා. ඒ ගියර එකට දැම්මට පස්සේ සාමාන්‍යයෙන් විශාල පරිශ්‍රමයක් දරන්න ඕනේ නැහැ. නමුත් සමහර අවස්ථාවලදී ගියර එකට දැම්මත් බොහොම පරිශ්‍රමෙන් ඒ කඳ එහෙම නැත්නම් පල්ලම ඒ තිබෙන්නා වූ ඒ
පාරේ ස්වභාවය අනුව අපිට ඒක වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඒක ලේසි නෑ ගියර් එකේ යන එක. නමුත් අපි කැමති අර සාමාන්‍යයෙන් සාමාන්‍ය සයිකලයක් පදින කාලෙදි කාලෙකින් පැද්දේ නෑ සාමාන්‍ය බයිසිකලයක්. ගෙදර තියෙන පදින්න බැරි වෙලා තියෙනවා තාමත්. ඒ බයිසිකලේ යන කාලෙදි ඒ ටික දුරක් බයිසිකලේ ගමන් කරලා ඒ අර පෙඩල් එක පා ගන්න නැතුව ප්‍රීවිල් එකට පොඩ්ඩක් එහා පැත්තට දාලා සෑහෙන දුරක් ගමන් කරන්න පුළුවන් බයිසිකලෙන්. බයිසිකල් වලින් ගියා හිනා වෙනවා. ඒක දන්න ඇත්ත. සමහර කුඩා පල්ලමක් තුල ඒ අර මුළු ඒ වෙහෙසෙන් පැදපු පැදපු ඒ කාලය ටිකක් වෙහෙසට නිවා ගන්න පුළුවන්කම තිබෙනවා ටික දුරක් ඉදිරියට ගමන් කරන්න. එහෙම පෙනවන්තිනි කිතුණු ජීවිතේ හැමදාම එහෙම යන්නේ නැහැ. කිතුණුවෙකුගේ ජීවිතේ ආරම්භය එහෙම තත්ත්වයක් අපේ ජීවිතේ තිබුණත් අපේ ජීවිතේ අපේ ඇදහිල්ලේ ගමන ආරම්භ කරාම එවැනි දෙවියන් වහන්සේව අපිට අත්දැකීමේ තත්ත්වය තිබුණත් අපිට බොහෝ අවස්ථාවලදී ඒ ජීවිතයේ පැඩල් එකට කකුල තියලා පා ගන්න නැතුව ගමන යන්න පුළුවන් කමක් නැහැ. ඒ ගමන යනකොට ඒක අභියෝගයක්. ඒක ගමන් කරන්න ඕනේ. ඒ ඉදිරියට යන්න ඕනේ. ඒ ජීවිතේ මූණ දෙන සියලු කාරණා කරන ඒ සියල්ලට මූණ දීගෙන ජීවිතේ ඉදිරියට යන්න ඕනේ. ඒ යන ගමන් කියනවා පාවුල්තුමා කියනවා තමා කෙලින් සිටින්නේ යයි සිතන තැනැත්තේ නොයටෙන්ට බලා ගන්නට කියලා. සාමාන්‍යයෙන් කෙනෙක්ගේ වැටෙන්නේ සමබරතාවය නැති වෙද්දී. සාමාන්‍යයෙන් හේතුකාරක ගොඩාක් සිද්ධ වෙන්න පුළුවන්. මොන දෙයක් සිද්ධ වුණත් අවසානයේදී සමබරතාවයේ බිඳ වැටීමෙන් තමයි කෙනෙක් සාමාන්‍ය ශාරීරික විදියට නම් පොළවට වැටෙන්නේ. ඒක විද්‍යාත්මකව ඒ කාරණාව ගැන කියන්න යනවා නෙමෙයි. සමබරතාවය නැතිකම. ස්වාමීන් වහන්සේ අපේ ජීවිතේ උන්වහන්සේ කියනවා උන්වහන්සේට ඕන වුණාද අපිව අපේ ජීවිතේ බොහොම බෝනික්ෙක් වගේ නැත්තර ලස්සන බාබි ඩෝල් කෙනෙක් වගේ අර ළමයි ලස්සනට ඉස්සරහා තියන්නේ නැත්තම් සෙල්ලම් බඩුවක් වගේ එහෙම වීදුරු නැත්තම් ඒ කැබිනට් එකක එහෙම නැත්තම් හැමෝටම පේන තැනක තබන්න උන්වහන්සේට අවශ්‍යතාවයක් තිබෙනවාද? ඒක අල්ලන්නේ නැහැ. කවුරුත් ඒකට අත තියන්නේ නැහැ. ඒ තිබ්බ දැන මේක තිබෙනවා. ප්‍රේමවන්තින ස්වාමීන් වහන්සේ අපේ ජීවිතේ කවදාවත් කිතුනේක් හැටියට අපිට සියලු දේ නොමිලේ ලැබෙනවා. මුලින් ආරම්භෝ සියලු දේ නොමිලේ ලැබෙනවා. ඒක අනුග්‍රහය තුලින් ගමන් කරනවා. හැම දවසකමත් අනුග්‍රහය තුලින් ගමන් කරනවා. නමුත් දෙවියන් වහන්සේ ඒ ජීවිතේ අපේ ජීවිතේ තරහ ස්ථානවලදී දෙවියන් වහන්සේ අපේ ජීවිතේ උන්වහන්සේ බලනවා අපි සමබරතාවෙන් කෙලින් අපි ජීවිතේ ගමන් කරනවද නැද්ද කියලා. දෙවියන් වහන්සේට ඒක බලන්න ඕනේ. දෙවියන් වහන්සේට විදියට අපි ගමන් කරනවද නැද්ද කියලා උන්වහන්සේ අපේ ජීවිත හරහා දකින්න ඕනේ. ඒ නිසා තමයි අද බොහෝ දෙනෙක් අපේ බොහෝ අවස්ථාවලදී අපේ ජීවිතේ බොහෝ දෙනෙක් ආක්ෂා කරද්දී බොහෝ අය දෙවියන් වහන්සේට කතා කරද්දී ජීවිතේ ඒ ජීවිතේ තමාගේ ජීවිතේ තමන් මේ යන ගමනේදී තමන් මොන ස්ථානයේද සිටින්නේ කියන ස්තන ගැන තමන්ගේ ජීවිතේ බොහෝ ස්ථානවල කලකිරීමෙන් සිටින්නේ අදායයෙන් සිටින්නේ පසුබට වීමෙන් සිටින්නේ. ප්‍රේමවන්තීනි අපි දකිනවා මේ වචනයේම පහල කියනවා එහින් මිනිස්සයා විසින් ඉසිලිය හැකි පරීක්ෂාවක් මිස අනිකක් නුඹලාට පැමිණුනේ නැත. පරීක්ෂාව ජීවිතයේ පරීක්ෂාව පැමිණෙනවා. ඒ පරීක්ෂාව දෙවියන් වහන්සේ මිනිස්සව දේව වචනේ කියනවා කවදාවත් නපුරෙන් පරීක්ෂා කරන්නේ නැහැ කියලා. පරීක්ෂාව ජීවිතයේ පැමිණෙනවා. මිනිස්සා පරීක්ෂාව තුලින් ගමන් කරන්න තිබෙනවා. මනුෂ්‍යයන්ට පරීක්ෂාවට මූණ දෙන්න තිබෙනවා. මන කිතුණුවෙක්ගේ ජීවිතයේ විශේෂයෙන් කිතුණුවෙක්ගේ ජීවිතයේ ඒ කිතුණු ජීවිතය ආරම්භ කරාට පස්සේ ඔහුගේ ජීවිතයේ ඔහු වෙන්න පුළුවන් ඈ වෙන්න පුළුවන් ඔහුගේ හෝ ඇයගේ කිතුණු ජීවිතය තුළ මේ පරීක්ෂාව කියන කාරණාව දෙවියන් වහන්සේ ඉදහැරලා තිබෙනවා ජීවිතේ සිද්ධ වෙන්න. අභියෝගය තියෙන්නේ මෙතනයි. අභියෝගය ආරම්භ වෙන්නේ එතනයි.
අපිට අපේ ජීවිතයේ කිසිම අභියෝගයක් නැති වෙන අවස්ථාවකදී අපේ ජීවිතයේ කිසිම ආකාරයෙන් බලපෑමක් සිද්ධ නොවන අවස්ථාවේදී අපිට පුළුවන් දෙවියන් වහන්සේ සමග බොහොම හොඳින් ගමන ගමන් කරන්න. හොඳින් යන ස්තුති වේවා හලෙලූයා කියලා දෙවියන් වහන්සේට ගමන යන්න. නමුත් ජීවිතයේ ස්වාමින් වහන්සේ බලනවා මේ හලෙලූයා ස්තුති වේවා කියන මනුෂ්‍යයා දෙවියන් වහන්සේ බලනවා ඒ මනුෂ්‍යයා සැබවින්ම මට ප්‍රේම කරන කෙනෙක්ද? සැබවින්ම මට විතරක් නමස්කාර කරන කෙනෙක්ද? සැබවින්ම මට පවණක් සේවය කරන කෙනෙක්ද? කියන කාරණාව. එනිසා ස්වාමීන් වහන්සේට පුළුවන් පරීක්ෂාවෙන් ඉවත් කරන්න. නමුත් දෙවියන් වහන්සේ පරීක්ෂාව වෙන්ට ඉඩහැරලා තිබෙනවා. දෙවියන් වහන්සේ නපුරෙන් මිනිහෙක් පරීක්ෂා කරන්නේ නැහැ. දෙවියන් වහන්සේගේ දරුවෙක්ව දෙවියන් වහන්සේ පරීක්ෂාවට ලක් කරන්නේ නැහැ. දෙවියන් වහන්සේ දහරිනවා ජීවිතේ ඒ තමාගේ ජීවිතයේ කෙලින් සිටිනවද කියලා. තමාගේ ජීවිතය තුළ ඔහු වැටෙනවද කෙලින් සිටිනවද අභියෝගයට කොහොම මුහුණ දෙනවද කියලා කෙනෙකුගේ ජීවිතේ මේ ආත්මික ගමන ආරම්භ කරාට පස්සේ ඒ දේශාමින් වහන්සේ බලනවා. එනිසා බොහෝ දෙනෙක් අපි හරි කැමතියි දේව වචනය තුළදී නැත්නම් දෙවියන් වහන්සේගේ මුල් ඒ කාරණාවල් තුළදී අපි හරි කැමැත්තෙන් සිටිනවා ස්වාමීන් වහන්සේ අපගේ ජීවිතයට දෙන ආශිර්වාද ගැන දෙවියන් වහන්සේ අපේ ජීවිතයට කරන්නා වූ බොහෝ කාරණාවල් ගැන අපි කතා කරමුද? අපේ කනට ඇහෙනවා දකි අසන්ත අපි ආසයි. අපි ඒවා කරන කොටගෙන අපගේ ආත්මය තෘප්තිමත් කරගන්න ආසයි. නමුත් අපි මේ ස්ථානින් එළියට ගියාට පස්සේ අපි මේ නමස්කාර කරන තැනින් එළියට ගියාට පස්සේ අපිට ජීවත් වෙන්න නැත්නම් අපිට මූණ දෙන්න තිබෙනා වූ ලෝකයේ තුල අපිට සිටින ඒ මණ්ඩපය තුල එහෙම නැත්නම් කඳු මුදුනේ අපිට ජීවිතය ගත කරන්න පුළුවන් කමක් නැහැ. දෙවියන් වහන්සේ කඳු මුදුනේ පහළ ජීවිතේ ඒ වගේම මණ්ඩපෙන් යට ජීවිතේ කඳවුරෙන් පිටත ජීවිතේට දෙවියන් වහන්සේ ඔබවත් මාවත් කැඳවලා තිබෙනවා. එනිසා තමයි යොහන් පේතෘස් සහ යාකොබ් තුන්දෙනා කැමති වුණේ උඩට වෙලා උන්වහන්සේ අන්වසක් වෙච්ච අවස්ථාවේදී යේසුස් වහන්සේත් එක්ක තුන් පැත්තකින් යේසුස් වහන්සේව මැදි කරලා මණ්ඩපයක් හදාගෙන සිටින්ද අපිත් හරි කැමති වෙන මණ්ඩපයක් හදාගෙන සිටින්ද? නමුත් අපේ ජීවිතයේ ඒ සැබෑ ජීවිතය තිබෙන්නේ සැබෑ ජීවිතයේද මූණ දීම තිබෙන්නේ කන්දෙන් පහළ. මේ විනිදා ජීවිතය අපගේ ගමන යන මොහොතේදී ඒ ගමන යන මොහොතේදී අපිට නමස්කාර කරන මොහොතේදී දෙවියන් වහන්සේට දේව වචනය අසන මොහොතේදී එහෙම නැත්නම් අපි බයිබල් පාඩම කියලා දෙන මොහොතේදී නැත්නම් අසා සිටින මොහොතේදී උගන්වන මොහොතේදී ඒ දෙක ලේසි. ඒක කිසි අමාරුවක් නැහැ. ඒ ජීවිතේ නැත්නම් ඒ අවස්ථාවේ මොහොත ලේසි. ඒ අවස්ථාව තුළ ජීවිතය අභියෝග නැහැ. ඒ අවස්ථාව තුළ ජීවිතේ විශාල බලපෑම් එල්ල වෙන්නේ නැහැ. නමුත් ජීවිතයේ අභියෝග තිබෙන්නේ ජීවිතයේ බලපෑම් තිබෙන්නේ දෙවියන් වහන්සේගේ ඒ සැබෑ කිතුණු දරුවෙකුට ඒ ජීවිතයේ එදිනෙදා ජීවිතයට මුහුණ දෙන අවස්ථාව තුළදී. එදිනෙදා ජීවිතයේ ගත කරගෙන යන මොහොතේදී ඔබේ ගෙදරදී එහෙම නැත්නම් ඔබ සිටිනා වූ ව්‍යාපාරය කරන ස්ථානය තුළදී එහෙමත් නැත්නම් ඔබගේ ඔබ තරුණයෙක් නම් ඔබ තවම පාසල් යන කෙනෙක් නම් ඔබගේ පාසල තුළදී එහෙමත් නැත්නම් තරුණයෙක් නම් වැඩිමහල් කෙනෙක් නම් ඔබගේ රැකියාව කරන ස්ථානයේදී ව්‍යාපාර ස්ථානයේදී ඔබගේ අසල්වාසීන් සමග ඔබගේ නෑදෑ හිත මිතුරන් සමග මේ සියල්ලන් සමග මේ ජීවිතේ ගත කරන්න තිබෙනවා. ඒ ජීවිතේ ගත කරන්න තිබෙන ඒ මොහොතේදී ඒ ජීවිතේ සැබෑ ජීවිතයට අපි මුහුණ දෙනවා. සැබෑ ඒ කිතුණු වෙද්ද කියන තැන අපි අභියෝගයට ලක් වෙනවා. අපේ ජීවිතේ සැබෑ ලෙස අපි දෙවියන් වහන්සේට ප්‍රසන්න ජීවිත අපි ගත කරනවාද කියන කාරණාව අපි දෙන අපේ ජීවිතේ ප්‍රේමවන්තීනි මෙවැනි ජීවිත ගැන දෙවියන් වහන්සේගේ වචනේ ලියලා තිබෙනවා. අපි අපගේ ජීවිතය ගැන ඒ දේව වචනේ සඳහන් වෙන දෙවියන් වහන්සේගේ වචනේ ලියා තිබෙන ඒ සමහර චරිත සමග අපි පොඩ්ඩක් බලන්න යනවා අපේ ජීවිතේ මේ ගමනට අපි මුහුණ දෙන්නේ කොහොමද කියලා. මෙතන කියනවා මිනිසයා විසින් ඉසිලිය හැකි පරීක්ෂාවක් මිස අනිකක් නුඹලාට පැමිණුනේ නැත. නමුත් දෙවියන් වහන්සේ විශ්වාසව කෙනෙක්ය. දෙවියන් වහන්සේ මම මේක අපිට මුලින්ම කිව්වේ දෙවියන් වහන්සේ විශ්වාස කෙනෙක්. God is faithful. දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. දෙවියන් වහන්සේ අවිශ්වාසවන්ත කෙනෙක් නෙමෙයි. දෙවියන් වහන්සේ
තුළ ඔබගේ ජීවිතය තැබුවද ඔබ මොනතැනක සිටියත් දෙවියන් වහන්සේගේ අන්තිමේ දක්වා කෙලවර දක්වා එක රකින්ද විශ්වාසවන්ත දෙවියන් වහන්සේ මගේ ජීවිතේ අනන්ත ප්‍රමාණ සාක්ෂි තිබෙනවා කියන කියන්ට දෙවියන් වහන්සේගේ විශ්වාසවන්ත භාවය ගැන මේ ලෝකයේ සියලු දෙනා විශ්වාසවන්ත වුණත් අපි අපේ ජීවිතේ දෙවියන් වහන්සේගේ විශ්වාසවන්ත භාවය අපි දැනගෙන සිටිය යුතුයි. ඒක අත්දැකීමෙන් සිටිය යුතුයි. දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. ඒ නිසා බොහෝ අය කියනවා අහලා තිබෙනවා අනේ මේ පරීක්ෂාව තුළ මේ තියෙන මේ අමාරුකම තුළ මට මේ ගමන යන්න බෑ. මේක හරි බර වැඩි. මේ කුරුසයේ බර වැඩි. මේ පරීක්ෂාව මට බර වැඩි. මේ පරීක්ෂාව මට දරාගෙන යන්න බෑ. ප්‍රේමවන්ත හිමිනම් අපි දෙවියන් වහන්සේගේ මාර්ගයේ ඉන්නවද නැද්ද කියලා පළමුවට අපි විමසා බලන්න ඕනේ. කෙනෙකුගේ මුඛයෙන් එහෙම කියවෙනවා නම් මේක අතිවිශාල පරීක්ෂාවක්, මේක භයානක පරීක්ෂාවක්, මේ තුන මට ගමන් කරන්න බලයක් මට හැකියාව නැහැ. මගේ ජීවිතේ මම දන්නේ නැහැ මොනවද වෙන්නේ. ඕගොල්ලන්ට වඩා මගේ ගමන හරි අමාරුයි කියලා කෙනෙක් කියනවා නම් දෙවියන් වහන්සේගේ වචනයට එකඟ මම ප්‍රකාශ කරනවා ඔහුගේ හෝ ඇගේ ජීවිතය සැබෑ ලෙස දෙවියන් වහන්සේ තුල, දේව වචනය තුල, දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ තුල මේ ගමන යන කෙනෙක්ද කියලා පළමු කොට විමසලා බලන්නට කියලා. දේව වචනේ ලියනවා පාවුතුමා දේවානුභාවෙන් දුන් මුළු ලියවිල්ල මේ වචනේ ලියා තිබෙන දේ ප්‍රකාශ කරන දේ පාවුතුමාගේ අදහස් නෙමේ, පාවුතුමාගේ දාර්ශනික අදහස් නෙමේ. ඔහුට හිතිච්ච ජීවිතයට දෙන්න ඕනේ මේ යහපත් අවවාද අනුශාසනා නෙමේ, කවුන්සලින් නෙමේ මේ දේ. මේ දේ දෙවියන් වහන්සේගේ වචනේ, දෙවියන් වහන්සේගේ අනුභවයෙන්, දෙවියන් වහන්සේගේ හුස්මෙන්, දෙවියන් වහන්සේගේ දාස දාසීන්ට ඒ අවුරුදු ගණනාවක් තුළ දුන්නා වූ වචනය. අවුරුදු 2000කට ප්‍රථම කොරන්තියේ සභාවට පාවුල්තුමා ලියද්දී දෙවියන් වහන්සේගේ අනුභවය තුළින් දෙවියන් වහන්සේ පාවුල්ට කතා කරා වූ වචනය මේ උදෑසන ඔබටත් මටත් කතා කරනවා. මේ වචනය අවලංගු කාසියක් නෙමෙයි. අපි දකින අවලංගු කාසිය කාලයක් යනකොට ඒ කාසි වලින් ගනුදෙනු කරන්න බෑ. ඒ මුදල් වලින් ගනුදෙනු කරන්න බෑ. නමුත් දෙවියන් වහන්සේගේ වචනේ ඊයේත් අදත් සදාකාලයට ඒකාකාරව විශ්වාසවන්තව වගේම දෙවියන් වහන්සේගේ වචනේ අහස පොළව පහළ ගියත් පහ නොවෙන්නා වූ වචනය. ඒ නිසා මේ වචනේ කියනවා කවදාවත් කිසිම කෙනෙකුට කිසිම කෙනෙකුට ඉසිලිය නොහැකි පරීක්ෂාවක් දෙවියන් වහන්සේ දෙන්නේ නැහැ කියලා. කවුරුන් හෝ යම් ආකල්පයක සිටිනවා නම් මේ උදාසන මාවට නැවත කියනවා මගේ ආත්මිත හංගවනවා. සමහර කීප දෙනෙක් එහෙම ආකල්පයක් ඇතුළු සිටිනවායි කියලා සංසන්දනය කරලා බලලා අනිත් අයත් එක්ක ඒ අය ගමන් කරන පරීක්ෂාව සහ නැත්තම් ජීවිත අමාරුකම එහෙම නැතිනම් දෙයදිහා බලලා කෙනෙක් නැත්තම් සමහර අය සිතනවා මේක උසුලන්න පුළුවන් දෙයක් නෙමෙයි. එනිසා ප්‍රේමණීය සහෝදරී දෙවියන් වහන්සේ විශ්වාසවන්ත කෙනෙක්, දෙවියන් වහන්සේ විශ්වාසවන්ත කෙනෙක්, දේව වචනය කියනවා එක ලියා තිබෙනවා. දෙවියන් වහන්සේගේ වචනයෙන් පැමිණුණා වූ ඒ අනුභවය කරන කොටගෙන මේ උදෑසන ස්වාමින් වහන්සේ සභාවට ප්‍රකාශ කරන්න කියනවා දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි කියලා. ආමෙන්, හලෙලූයා. දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. ඔබගේ කුඩා සිතට, මගේ කුඩා සිතට අපිට හැඟෙනවා ජීවිතේ මේ අභියෝගය ජයග්‍රහණය කරගෙන යන්න බෑ. දෙවියන් වහන්සේ සමග තිබෙන සම්බන්ධතාවයේ කුඩා හෝ අංශු මාත්‍රයක බිඳ වැටීම නිසා ඒ සිතිවිල්ල ඔබගේ ජීවිතේ වැඩියෙන් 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 ඉහළට ඉහළට ගමන් කරනවා වෙන්න පුළුවන්. ප්‍රේමණීය සහෝදරයා, ප්‍රේමණීය සහෝදරී, දෙවියන් වහන්සේ මේ උදෑසන මේ වචනේ කරන කොටගෙන ඔබට කියනවා මතක් කරලා දෙන්න කියලා සභාවට. මිනිස්යාට ඉසිලිය හැකි පරීක්ෂාවක් මිස, මිනිස්යාට ඉසිලිය හැකි දෙයක් මිස අන් කිසිවක් දෙවියන් වහන්සේ මිනිස්යෙකුගේ ජීවිතයට ලබා දෙන්නේ නැහැ කියන කාරණාව. හලෙලූයා. අපේ ජීවිතේ, අපේ ඇදහිල්ලේ ආකල්ප වෙනස් කරගන්ති කියල ස්වාමීන් වහන්සේ මේ උදෑසන කතා කරනවා. හලෙලූයා. අපි බුදුම කියන ආරි කුරුසය බරයි. යේසුස් වහන්සේට බරමූතේදී කිවේනිය සීමොන් යේසුස් වහන්සේගේ පැත්තෙන් කුරුසයට කර දුන්නා. ඔබ කියයි දේශනා කරන්න ලේසියෝ ප්‍රේමණීය සහෝදරයා ඇත්තට ලේසි දේශනා කරන්නට.
සැබවින්ම ලෝකී නමුත් දේව වචනේ ලියා තිබෙන කාරණාව පිට දෙවියන් වහන්සේගේ වචනේ අපිට යමක් කතා කරන්න බෑ අපේ දාර්ශනික වචන කියන්න පුළුවන් අපිට බොහොම යහපත් වචන කියන්න පුළුවන් අනර්ග අනුභවණීය උපදෙස් දෙන්න පුළුවන් නමුත් ඒ කිසිවක් අපේ ජීවිතයට පලක් වෙන්නේ නැහැ ඒ කිසිවකින් අපගේ ජීවිතය ජීවත් කරවන්නේ නැහැ ඒ කිසිවකින් අපගේ ජීවිතයේ තියෙන අභියෝග ඡායගන්ත ඒ අභියෝග ඡායගන්ත එක අංශු මාත්‍ර එක අංගල එක කුඩා දෙයක්වත් අපිට උපකාර වෙන්නේ නැහැ නමුත් දෙවියන් වහන්සේගේ වචනය දෙවියන් වහන්සේගේ වචනය දෙවියන් වහන්සේගේ ජීවනදායක වචනය දෙවියන් වහන්සේගේ ජීවනය ගැන දෙනා වූ වචනය අපිට උපකාර කරන අපේ ජීවිතේ ඒ කාරණා තුළ ඉදිරියට ගමන් කරන්න හලෙලූයා මේ ස්ථානයේ කියනවා වගේ අනිකක් නුඹලාට පැමිණෙන්නේ නැහැ නමුත් දෙවියන් වහන්සේ විශ්වාස කෙනෙක්ය ආමෙන් කොහොමද අපේ ජීවිතයට පරීක්ෂා වෙන්නේ අපේ ජීවිතේ පරීක්ෂාවෙන් අපි ජය ගන්නේ කොහොමද අපේ ජීවිතයෙන් මේ අභියෝගෙන් ජය ගන්නේ කොහොමද තරුණයෙක් ලෙස කොහොමද මම මගේ මේ ජීවිතේට මූණ දෙන්නේ මේ ස්ථානයෙන් එළියට ගියාට පස්සේ මට මගේ රැකියාව කරන ස්ථානය තුල ව්‍යාපාරය කරන ස්ථානය තුල මගේ දෙමාපියෝ ඉස්සරහා නෑදෑ හිත මිතුරු ඉස්සරහා මේ ලෝකේ ඉස්සරහා කොහොමද මම මේ කාරණාව තුල ජය ගන්නේ නැත්තම් මූණ දෙන්නේ ප්‍රේමනීය සහෝදරයා සහෝදරි අපි කිව්වා වගේ දෙවියන් වහන්සේ දේව වචනේ කියනවා වගේ දෙවියන් වහන්සේ නපුරු දේවල් වලින් මිනිස්සව පරීක්ෂාවට දාන්නේ නැහැ දෙවියන් වහන්සේ පරීක්ෂාවල් ගේන්නේ නැහැ දෙවියන් වහන්සේ කුරුසෙවල් අරන් ඉන්නේ නැහැ දෙවියන් වහන්සේ අපුව දවස්පතා අපි ශෝධිසි කරලා බලනවා අපි විශ්වාසවන්ත මිනිස්සුද කියලා දෙවියන් වහන්සේ විශ්වාසවන්ත නිසා උන්වහන්සේට අයිතිය තියෙනවා අපි හැම මොහොතකම පරීක්ෂා කරලා බලන්න අපි විශ්වාසවන්තද දෙවියන් වහන්සේ ඉදිරියේදී දෙවියන් වහන්සේ ඉදිරියේදී අපි විශ්වාසවන්තව අපේ ජීවිතේ ඒ පරීක්ෂා පැයේදී අභියෝගයේ පැමිණෙන මොහොතේදී අපි ජීවිතේට මූණ දෙන්නේ කොහොමද කියලා උන්වහන්සේට සදාචාරාත්මක අයිතියක් තිබෙනවා උන්වහන්සේ විශ්වාසවන්ත නිසා එක බලන්න හලෙලූයා දේව වචනේ ඔබ පෙරලා ගත්තොත් කවුද කොහොමද අපේ ජීවිතේට පරීක්ෂා වෙන්නේ පරීක්ෂා වෙන්නේ නැති කෙනෙක් නෑ පරීක්ෂාව වුණ කෙනෙකුගේ ජීවිතයට එනවා. ඒ නිසා ඔබ හිතන්න එපා මේ වචනේ මට අදාළ නැහැ කියලා. ඔබ අවුරුදු 80ක මහල්ලෙක් සමා වෙන වැඩිමහලු කෙනෙක් වුණත්. ඔබ අවුරුදු 21ක යෞවනයෙක් හෝ දඟකාර යෞවනයෙක් වුණත්. ඔබ මධ්‍යම වයසේ අවුරුදු 40ේ නෝටි 40 කෙනෙක් වුණත්. මේ සියල්ල තුල මේ පරීක්ෂාවට අපිට මුහුණ දෙන්න තිබෙනවා. ප්‍රේමනීය සහෝදරයා සහෝදරි. ඒ පරීක්ෂාව අපේ ජීවිතේ තිබෙනවා. දෙවියන් වහන්සේද හරිනවා. ඒ නිසා මේ ස්ථානයේ සිටින කිසියෙක් මේ අතදරුව ඇරුණම මේ කාරණාව තුල දෙවියන් වහන්සේ අපව අරගෙන යනවා. දේව වචනේ කියන යාකොබ්ගේ පොතේ සාමාන්‍ය පත්‍රයේ පළවෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදේ පරීක්ෂාව ඉවසන මිනිසයා වාසනාවන්තයෙක් කියලා. හැබැයි ඒක ලෝෂි නෑ. කොහොමද පරීක්ෂාවත් තුලින් ගමන් කරද්දී තමන් වාසනාවන්තයෙක් කියලා උදම්මනන්නේ? කියයි පරීක්ෂාව තුලින් ගමන් කරන කෙනා තමයි ඒක අමාරුව දන්නේ. ඒක ඇත්ත. නමුත් දේව වචනේ ලියනවා පරීක්ෂාව ඉවසන මිනිසයා වාසනාවන්තයෙක්. මක්නිසාද ඔහු ඇයි එහෙම කියන්නේ? ඔයෙත්තු ගන්න ලැබූ කල තමන්ට ප්‍රේම කරන්න උන්ට ස්වාමින් වහන්සේ විසින් පොරොන්දු ජීවනයේ නම් උතුන්න ලබනවා. ප්‍රේමනීය සහෝදරයා මේ බයිබල් පදෙන් අවසානයේ මුලට කියනවා. වෙන්න යන දේ. අවසානයේදී අපේ ජීවිතේට වෙන්න යන තියෙන දේ මුලින් කියනවා මෙතන. ඉවසලා ඒක ඉවසලා හිතියොත් ඔව ඒත්තු ගන්නවට පස්සේ දෙවියන් වහන්සේ ඉදිරියේදී ස්වාමීන් වහන්සේ විසින් පොරොන්දු වෙච්ච ජීවනයේ ඔටුන්න ලබනවා කියලා. හැබැයි ඒ ඔටුන්න ලබන්න අමාරුයි. ඒ ඔටුන්න ලබන්න ලේසි නෑ. ඒ ඔටුන්න නිකන් ලැබෙන්නේ නෑ. මේ අවසානයේ ලැබෙන ඔටුන්න උන්වහන්සේ විසින් ඒත්තු ගන්න ලැබුවාට පස්සේ අපි වාසනාවන්තයෙක් කියලා දකින දේ
ඒ කාරණාව ඒක අවසානයේ තියෙන දෙයක්. නමුත් ඒ පරීක්ෂාව තුළ ඒක අභියෝගය තුළ නොඇති කෙලින් ගමන් කරන්න තිබෙන අභියෝගයේදී තම ජීවත් වෙන විදිය, ඒකට මූණ දෙන විදිය, ඒ අභියෝගය කරා යන විදිය තමයි කිතුණුගේ ජීවිතයේ වැදගත්ම දේ සිද්ධ වෙන්නේ. එතන තමයි ඔහුගේ කිතුණුගේ ජීවිතයේ, ඒ ආත්මිකයාගේ ජීවිතයේ දෙවියන් වහන්සේ දිසා පළදරන ජීවිතයකට පත් වෙන්නේ. ඔහුගේ ජීවිතය අන් අයට ප්‍රයෝජනවත් ජීවිතයක් බවට පත් වෙන්නේ. ඔබ කියන සුභාරංචි ජීවමාන වෙන්න එවිටයි. ඔබ යසි ශාන්සේගේ මරණය නැගිටීම මුනාසේගේ ඒ වැඩවාසය කිරීම ඔබ කඩෙන් ප්‍රකාශ කරද්දී ඔබේ ජීවිතයේ මේ අද්දකීම හරහා ගිය මිනිසෙකුගේ ජීවිතය තුළින් කියද්දී ඒක ප්‍රබලයි. ඒක දැනෙනවා. මිනිසෙකුගේ හදවත කඩාගෙන යන තරම් දැනෙනවා. මිනිසුන්ව වෙනස් කරන්න පුළුවන් බලය දැනෙනවා. ඒක ඇත්ත. අපුරු නිකන් කිව්වත් උන්වහන්සේගේ ක්‍රියාව සිද්ධ වෙනවා. නමුත් මෙවැනි වාසනාවන්ත මිනිසෙක් තුළින් දෙවියන් වහන්සේට බලවන්ත දේ කරන්න පුළුවන්. හැබැයි එවැනි වාසනාවන්ත මිනිසෙක් වෙනවා කියන එක අභියෝගයක් ජීවිතේ. ඒක ලෝෂු නෑ. මේ බලන්න මෙතන කියනවා පහල යමෙක් පරීක්ෂා කරනු ලබන කල මම දෙවියන් වහන්සේගෙන් පරීක්ෂා කරනු ලබමි නොකියාවා. කිසිම කෙනෙක් කියන්න එපා පරීක්ෂා කරනකොට මාව දෙවියන් වහන්සේ පරීක්ෂාවට දානවා කියලා. දෙවියන් වහන්සේට එහෙම ප්‍රශ්නයක් නෑ. අපිව පරීක්ෂාවට දාලා උන්වහන්සේට සතුටු වෙන්න. හැබැයි උන්වහන්සේ අපි පරීක්ෂණයට මූණ දීලා මොන ආකාරයෙන් ලකුණු ගන්නවද කියලා, මොන ආකාරයෙන් ඒකට මූණ දීලා ඒ තුළ ජයග්‍රහණය ලබනවද කියලා, ඒ තුළ ඒ ඔහුගේ චරිතය නැත්තම් ඔහුගේ ඒ උන්වහන්සේට ඔප්පු කරනවද කියලා උන්වහන්සේ බලනවා. හැබැයි උන්වහන්සේ නපුරෙන් පරීක්ෂා කරන්නේ නෑ. මේකට කියනවා දෙවියන් වහන්සේ මෙන්න පරීක්ෂණයේ පැමිණෙන තැන, පරීක්ෂාව පැමිණෙන තැන. නමුත් එක එක මිනිසයා තම තමාගේ තෘෂ්ණාවෙන් අදිනු ලබන කල්හිද, පොළඹවන ලබන කල්හිද පරීක්ෂා කරනු ලබයි. තෘෂ්ණාවෙන් අදිනකොට පොළඹවන ලබනකොට මිනිසාව පරීක්ෂා කරනවා කියලා කියනවා. ඒක පාපයක්ද? නෑ, පාපයක් නෙමෙයි. ඕන තරම් පක්ෂීන් මේ අපිට ඉහළට උඩින් අපේ ඔළුවට උඩින් පියාසර කරනවා. කවදාවත් ඔබගේ ඔළුව උඩ ඔය ගමන් කරන පක්ෂියට මගේ ඔළුව උඩ එන්න ඔයා මගේ ඔළුව උඩ කුරුළු කූඩුවක් හදන්න කියලා කවුද ඔයාගේ මගේ ඔළුව දීලා තියෙන්නේ? දීලා තියනවද? කවුරු හරි දීලා තියෙන කෙනෙක් ඉන්නවා නම් කුරුල්ලෝ ගැන අනුකම්පා හිතිලා අත උස්සලා කියන්න. හලෙලූයා. කවුරුත් දෙන්නේ නැහැ. කවුරුත් දෙන්නේ නැහැ. කවුරුත් දෙන්නේ නැහැ එන්න කුරුල්ලනේ මගේ ඔළුව උඩ ඔයාගේ කැදල්ල හදන්න කියලා. කවදාවත් කියන්නේ නැහැ. හයි ඕනතරම් ආකාශයේ පක්ෂීන් පියාසර කරනවා. මේක කියනවා වගේ අදිනු ලබනකොට, පොළඹවන ලබනකොට මිනිස්සයා තම තමාගේ තෘෂ්ණාවෙන් අදිද්දි පරීක්ෂා කරද්දි පොළඹවන ලබද්දි පරීක්ෂා කරනවා කියලා. පරීක්ෂා කරනවා. පරීක්ෂා කරන්න ඕනේ. දෙවියන් වහන්සේට ඒත්තු ගන්න කෙනෙක් බව දෙවියන් වහන්සේ දකින්නේ විතරයි. ඒ මිනිස්යාගේ පරීක්ෂාව තුළ ඉවසනවා කියලා කියන්නේ මිනිස්යාගේ පරීක්ෂාව තුළ කොහොමද මූණ දෙන්නේ කියලා දෙවියන් වහන්සේ සහතිකයක් සීල් එකක් ගහලා නිකුත් කරන්නේ ජීවනයේ උතුම්ම ලබන්ට ඉස්සල්ලා. එමුතේ ඒක ඕනේ. පරීක්ෂාව දුගෙන යන්න එපා. ඔබට මතකද යෝසෙප්? ඔහු පරීක්ෂාව හොයාගෙන ගියේ නෑ. ඔහුගේ ජීවිතේට පරීක්ෂාව ආවා. උත්පත්ති පොතේ ඒක තියෙනවා යෝසෙප් ගැන. ඔහු පරීක්ෂාව හොයාගෙන ගියේ නෑ. පරීක්ෂාව ඔහු වෙතට ආවා. හැබැයි ඔහු පෙළඹෙව්වා. ඔහු ඇද්දා. කවුද? පොතිපර්ගේ භාර්යාව. අද සමහරට පොතිපර්ගේ භාර්යාව අපිව පෙළඹවන්නේ නෑ. ඇවිල්ලා අදින්නේ නෑ. නමුත් අපේ ජීවිතේ, අපේ කෙනෙක්ගේ ජීවිතේ පොතිපර්ලාගේ භාර්යාව සිටිනවා. අපිව අදිනවා. අපිව පොළඹවනවා මේ කාරණාව කරන්න කියලා. කොහොමද යෝසෙප් උත්තර දුන්නේ ඒකට? යෝසෙප් පුරාණ කිව්සු මේ මිනිස්සෙක් නිසා මෝඩයෙක් වගේ උත්තර දුන්නා කියලා කෙනෙක් කියයි. ඔය දිව්වා. මොන මෝඩයෙක්ද? එයා මොකටද දිව්වේ? ප්‍රේමණීය සහෝදරයා සහෝදරී, තමාගේ ජීවිතයේ පරීක්ෂාවෙන් අදිනු ලබනකොට පොළඹවනකොට මොකක්වත් කරන්න බැරි නම් යෝසෙප් වගේ පුරාණ කිව්සු මේ මිනිස්සයා වගේ දුවන එකත් යහපත් ජීවිතේ. සමහර අවස්ථාවල දුවන්න වෙනවා. ඔබ කල්පනා කරලා බලන්න,
දෙවියන් වහන්සේ ඉදිරියේ අව වදිද්දි පොළොව යද්දි දිව අවස්ථාවල් නැවතිච්ච අවස්ථාවල් ඔබ දිව අවස්ථාවලදී ඔබට මිනිස්සු කියයි මෝඩයා කිසිම දෙයක් තේරෙන්නේ නැති කෙනා කියලා විවිධාකාර භාෂාවෙන් ඔබ ස්ත්‍රියක් වෙන්න පුළුවන් ඔබ පුරුෂයෙක් වෙන්න පුළුවන් ඔබ දෙගොල්ලන්ටම මේ කාරණාව පොදුයි ඔබට කියන්න පුළුවන් නමුත් ඒ දුවපු ඔබ වාසනාවන්තයෙක් කියලා ඔබට හිතෙයි ඒකෙන් ඔබ ලැබපු ජයග්‍රහණය නිසා නැවතුච්ච තැනදී ඔබ පරාජය ලබනවා නැවතුන කියන්නේ ඔබ එකග වෙනවා කියන එක එකග වෙනවා කියන්නේ ක්‍රියාව කරනවා කියන එක දේව වචනේ කියනවා ඊට පස්සේ මම ඒ කොටස ඔබට කියන්නේ ඒ කාරණාව මෙතන කියනවා එවිට තෘෂ්ණාව පිළිසිඳගත්ti පාපය වදනවා කියලා තාම පාපය වදන තැනට ඇවිල්ලා නැහැ පාපය වදන්න කියලා නෙමෙයි මොහොෂද අපිට කතා කරන්නේ තෘෂ්ණාව පිළිසිඳ ගන්න කියලා නෙමෙයි කතා කරන්නේ. උනාස කියන්නේ පරීක්ෂාවෙන් අපි ජය ගන්න කොහොමද කියලා. යෝසප් මතක් වුණා. යෝසප්ගේ දුවන්ට සමහර අවස්ථාවලදී තරුණ නැයිනි ඔබට පුළුවන්. ඔබගේ ජීවිතේ යෝසප්ගේ දුවන්ට වහන්න පුළුවන්. යෝසප්ගේ මට හැමදාම දුවන්ට බෑ. එහෙනම් මම මොකද්ද කරන්න ඕනේ? යෝසප්ගේ මට හැමදාම දුවන්ට බෑ. එහෙනම් මම මොකද්ද කරන්න ඕනේ? කියලා වහයි. ඔබ මොකද්ද කරන්න ඕනේ? ඔබගේ තරුණ ජීවිතයේදී මේ වගේ අවස්ථාවක් ඔබගේ ජීවිතේ පොළඹවද්දී මේක තරුණ නෙමෙයි ඕනෑම කෙනෙකුට පොදුයි. මේ වගේ අවස්ථාවක පාපය පිළිසිඳ ගන්නට ඔන්න මෙන්න තෘෂ්ණාව කරන කොටගෙන පිළිසිඳගෙන පාපය වදන්ඩ ලං වෙන මොහොතක් ජීවිතයේ තිබෙනකොට ඔබ මොකද්ද කරන්න ඕනේ? මම මොකක්ද කරන්නේ යන්නේ? කවුරුත් දකින්නේ නැහැ දෙවියන් වහන්සේට විතරයි පේන්නේ නමුත් පස්සේ දෙවියන් වහන්සේ ඉදිරියේ මට සමාව ගන්න පුළුවන් කියලා හිතාගෙන ඒ ගමන ගමන් කරනවද? එහෙම නැත්නම් මොන ආකාරයෙන් මේ ප්‍රශ්නෙට මුහුණ දෙනවද? ඔබට බාරයි උත්තරය. ඔබට බාරයි උත්තරේ මුහුණ දෙන ආකාරය. ප්‍රේමනීය සහෝදරයා සහෝදරී අපි දකින්න අපේ මුල් මව්පිය මේ ප්‍රශ්නෙට මුහුණ දුන්න ආකාරය. ඔබට මම තව එක පදයක් පෙන්වන්නම්. පළවෙනි වන් තුන්වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදේ කියනවා මක්සිසාද ලෝකයේ තිබෙන සියල්ල එනම් සියල්ල එනම් ලෝකයේ තිබෙන සියල්ල එනම් ලෝකයේ තිබෙන සියල්ල එනම් මාංශයේ තෘෂ්ණාව ඇස්වල තෘෂ්ණාව ජීවිතයේ අහංකාර කමත් පියාණන් වහන්සේගේ නොව ලෝකයෙන් වේ මෙන්න ඔබ කියයි මේ පදේ මම දන්නවනේ මම මේක අලුත් දෙයක් නැහැ අලුත් දෙයක් නෑ කැත්ත. නමුත් යමක් තිබෙනවා තේරුම් ගන්න ජීවිතේට. ලෝකේ සියල්ල. අපි ලෝකයාට අයිති නෑ. නමුත් අපි ලෝකේ ජීවත් වෙනවා. අපි යේසුස් ශ්‍රාවසේට අයිති. නමුත් අපි පොළවේ ලෝකේ ජීවත් වෙනවා. ඒ නිසා පොළවෙන් ලෝකයෙන් එන ඇදීම පෙළඹවීම බලපෑමට අපි නිතර ලක් වෙනවයි කියලා මේ මොලේට තේරෙනවනම් කිතුනේ ක්ලස යාත්මේ දෙහිගෙනවනම් ඔබ වාසනාවන්ත මිනිසෙක් එනිසා තමයි මේ වචනේ ලියලා තිබෙන්නේ සියල්ල එනම් ලෝකයේ සියල්ල මාංශේ තෘෂ්ණාව ඇස්වල තෘෂ්ණාව කියලා පෙමුවන්තිනි ඉතාමත් ලක්ෂණ දෙයක් තිබෙනවා පරිශිවරුන් ගැන කතා කරනවා මේ පරිශිවරු ඇවිල්ලා පුරාණ කිවිසුලේ විවස්ථාව අකුරට පිළිපැද්දාහ හොඳට පිළිපදිනවා අකුරට පිළිපදිනවා වචනය පිටට දශමයට පිටකොමාවට ඇලපිල්ලට පවා ඔවුන් පිළිපදින අය පරිශිවරු 6 දෙනෙක් වර්ග 6ක් සිටියා කියලා පුරාණයේ සඳහන් කරනවා බයිබලේ නෑ හය වර්ගයක් මට හය වර්ගෙන් 3 දෙනෙක් විතර මතක හිටියා මට එයා මතක හිටිලා මට මං ගැන ටිකක් hina ගියා එක පරිශි කණ්ඩායමක් සිටිනවා පාපයෙන් නැත්තම් පරීක්ෂාවෙන් ගැලවෙන්න ඇස් දෙක ඔළුවට ඔබාගෙන මුළු ජීවිත කාලයම ගමන් කරා කියලා ඒගොල්ලෝ ගමන් කරලා තියෙන මෙහෙම ඇයි ඔළුව ඉස්සුවොත් අංශක 180ක් පේනවා අංශක 180 පෙන්නුනොත් හරි ප්‍රශ්නයක් ආත්මික ජීවිතේට ඒ අංශක 180න් අපිව අදිනවා ඒ අංශක 180න් අපිව පොළඹවනවා අපේ තෘෂ්ණාව ඇහැ තෘෂ්ණාව මාංශයේ තෘෂ්ණාවට අපිව පොළඹවනවා
ඉතින් ඒ නිසා ඒ පරිසරුම වෙනවා. කවදාවත් ඔලු උස්සන්නේ නැහැ. මං හිතන්නේ අවුරුදු ගාණක් ගියාට පස්සේ මෙතනින් නැවිලා ඇති. ඒක වර්ගයක්. අපිට එහෙම ඉන්න පුළුවන්ද? කාටද එහෙම ඉන්න පුළුවන්? එහෙම ඉන්න පුළුවන් නම් එහෙම ඉන්න බෑ. තව එක පරිසරුවෙක් හිටියහු. කණ්ඩායමක්. ඒ කණ්ඩායම් වර්ගයේ. එක කණ්ඩායමක් පාර යන්න ඕනේ ඇත්තනි. පාර යන නොයා ඉන්න පුළුවන් ඇයි පරිසරයක් කියලා? පරිසරය කියලා කියන්නේ විවස්ථාව අකුරට පිළිපැද්ද කෙනෙක් ආගමිකේ. ඔහු ධර්මය හොඳට දන්න කෙනෙක්. ධර්මය හොඳට දන්න නිසා දන්නවා ධර්මයේ තියෙන සමහර අපහසුතැන් පිළිපදින්න නම් මොනවා හරි දෙයක් ජීවිතේට කොහෙන් හරි ලබා ගන්න ඕනි කියලා. ඔන්න එයා ඒගොල්ලෝ පිළිපැද්ද ක්‍රමේ. පාර යනකොට කාට හරි කියනවලු ඇස් දෙක බඳින්න කියලා. ඇස් දෙක බැඳගෙන ඒගොල්ලෝ පාර ගමන් කරා. මේ විහිළු නෙමෙයි මේ ඇත්ත. මේ ඇත්ත මේ මං කියන්නේ වෝහිනස්සන්න කියන කතා නෙමෙයි මේ ඇත්ත. අවසානයේදී ඒ අය ඇස් දෙක බඳගෙන පාර යන්න පුළුවන් ඇයි? ගිහිල්ලා වැටවල් වලයි තාප්ප වලයි හැප්පිලා ඒ පරිසරු නිතරම තුවාල කරගත්ත කියලා කියනවා. ප්‍රේමනීය සහෝදරයා සහෝදරිය ආත්මිකව එතන තිබෙනවා යමක් ගන්න. අපේ ජීවිතේ ලෝකේ ජීවත් වෙද්දී ලෝකේ ඉදිරියේ අපිට ඇස් දෙක වහගෙන ඉන්න බෑ. ඇස් දෙක වහගෙන ඉන්න පුළුවන්. ඇස් දෙක වහගෙන ගමන් කරන්න බෑ. ඔළුව පහළ තියාගෙන ඉන්න පුළුවන් ස්වල්ප මොහොතක්. ඔළුව පහළ තියාගෙන ගමන් කරන්න බෑ තරුණයෙක් කෙනෙකුට. ඇස් දෙක වහගෙන ඉන්න බෑ. එහෙම යන්න බෑ. එහෙම ඉන්න බෑ. දෙවියන් වහන්සේ දන්නවා. ඒ නිසා තමයි කිව්වේ කුවකේනි කයිවාදෙකිනි පරිසෝරුනි නුඹලාට දුක් වේ කියලා. ඒ නිසා අපි පරිසෝරු නෙමෙයි. අපි දෙවියන් වහන්සේගේ දරුවෝ. එහෙනම් කොහොමද අපි මේකෙන් අපි ජයග්‍රහණය ලබන්නේ? කොහොමද අපේ ජීවිතේ අපි ජයග්‍රහණය ලබන්නේ? ලෝකයේ සියල්ල එනම් මාංශ තෘෂ්ණාව, ඇස්වල තෘෂ්ණාව, ජීවිතයේ අහංකාරකම. ඔබ දන්නවා දේව වචනේ. මම පළවෙනි උත්පත්ති පොතේ 3 වෙනි පරිච්ඡේදයෙන් පෙරලනකොටම දැන් ඔබ දන්නවා මම කියන්න යන්නේ දේව වචනේ පුරාණ කිවිසුමේ මේකට අදාළ කරන දන කියලා. බුදුමනිය සහෝදරයා සහෝදරී, ඒකට වඩා වැදගත් දේ අපේ ජීවිතයට මේක ලබා ගන්න කොහොමද කියන එක. දේව වචනේ කියනවා අපේ මුල් මව්පියන් පරාජය වෙච්ච ස්ථානය, යක්ෂයා ඇවිල්ලා කතා කරපු තැන, පෙරල ගන්න මාත් එක්ක ඒ උත්පත්ති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පරිච්ඡේදයක ලියනවා පරාජය ආරම්භ වෙච්ච තැන මනුෂ්‍ය වර්ගයාට. අපි අද පරාජය තුලින් ගමන් කරන්ට මේ ඉතිහාසය ලියා තබූ තැන මිනිසුන්ට ඇස් පියාගෙන යන්නට හරි ඇස් බැඳගෙන යන්නට හරි පරීක්ෂාවෙන්, එහෙම නැත්නම් මාංශය දමනය කරගන්න හරි, එහෙම නැත්නම් බෝ ශරීරයට දුක් දීලා මේ තෘෂ්ණාවෙන් ගැලවෙන මාර්ගයක් හොයන්ට ආගම් පහළ වුණා වගේ මෙන්න මේ කාරණාව තුල තමයි ඒක සිද්ධ වුණේ. ඒ සිද්ධ වෙනකින් මොකද්ද මට තියෙන ප්‍රයෝජන? තියෙන ප්‍රයෝජනය. හලෙලුයා. තියෙනවා. දේව වචනේ ගලුවල පුරුන් තේකයි. තුන්වෙනි පරිච්ඡේදය අපි පෙරලගමු. ඒ ස්ත්‍රී මොකද්ද කියන්නේ? යා දකින්නවා. ඒ ස්ත්‍රී 3:6 ශ්‍රීවනාහි ගස කෑමට හොඳයි. මාංශය තෘෂ්ණාව කෑමට හොඳයි. අදත් එහෙම නේද? ඒ කාරණා වෙනකොට ඒක හොඳයි. ශරීරයට හොඳයි ඒක. ඊළඟට කෑමට හොඳයි. එය ඇස්වලට ප්‍රියයි. ඇහැ පිනවනවා. ඇහැට තෘෂ්ණාව ඇති කරනවා. ඒක හොඳයි. ඒක නරක පේන්නේ නැහැ. මෙතනයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මේ කාරණාව තේරුම් ගනිමු අපි. එන්නේ එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. කවුරුත් තේරෙනවා නම් මේක එනකොටම මේක නරක දෙයක් කියලා. කවදාවත් මම විශ්වාස කරනවා කිසිම දේව දරුවෙක් නරකට සම්බන්ධ වෙන්නේ නැහැ. එහෙම වුණොත් හෙබ්‍රේ පොතේ 6 වෙනි පරිච්ඡේදයේ කියනවා තමා යේසුස් වහන්සේව දෙවනි වතාවට තියලා එන ගහනවා කියලා. ඒ අයට ගැළවීමක් නැහැ කියලා තිබෙනවා. ඒ නිසා දෙවනි වතාවට නම් යේසුස් වහන්සේව කුරුසයට තියලා එන ගහන්න එපා. හෙබ්‍රේ පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදෙන් පස්සේ ඒක කාරණාව තිබෙනවා ඒක ලියලා. ඒ නිසා කිසි කෙනෙක් එවැනි තත්ත්වයයි වෙන්න බෑ. නමුත් අපේ ආත්මයට අපේ ජීවිතයට මේ අවබෝධයතාවය නැති කරනවා. අපේ ඇස් අන්ධ කරනවා. ලෝකේ දෙවියා යක්ෂයා ඇස අන්ධ කරනවා. ඇස අන්ධ කරනවා. ලෝකේ මිනිස්සු නම් කොහොමත් ඉන්නේ උතර තමයි. නමුත් දෙවියන් වහන්සේගේ දරුවා ලෝකේ ජීවත් වෙද්දී ඒ තරුණයා වෙන්න පුළුවන්. ඔබ තරුණිය වෙන්න පුළුවන්.
ඔබ මව පියා වෙන්න පුළුවන්. ඔබගේ වයස කීයක් වෙන්න පුළුවන්. ඒ පරීක්ෂාවට වැටෙන එක ඔබගේ ජීවිතයේ අනිත් අයගේ කාරණාව නොවෙන්න පුළුවන්. නමුත් මේ தத்துவ තුල ඔබ ගමන් කරනවා මම ගමන් කරනවා. ඒක කෑමට හොඳයි. අපිට හැමතිස්සෙම පේනවා හොඳයි. ඒක ඇස්වලට ප්‍රියයි. අපි දෙක ප්‍රියව පේනවා. ඒකයි ඊළඟට කියනවා ඒ හයවෙනි පදේ කියනවා නුවණ ලැබීම සඳහා ආශාවෙන්ට ඕනේ ආශාව හොඳ ප්‍රිය ආශාව කියන කාරණාවල් ටික අපේ ජීවිතයට ආපු ගමන් අපි එතනට යනවා. එතන තමයි වෙන්නේ. හොඳ නම් ප්‍රිය නම් ආශාවෙන් තියෙන දෙයක් නම් ඇයි මේකෙන් මම සතුටුුණාම වෙන්නේ කියලා අද ලෝකයේ ප්‍රශ්න අහනවා. ඔබෙන් මිනිස්සු ප්‍රශ්න අහනවා. ඒක හොඳ නම් ඒක ප්‍රිය නම් ඒක ආශාවේ යුතුයක් නම් ඒක ලබා ගන්න තියෙන වරද මොකක්ද? ප්‍රේමණීය සහෝදරයා සහෝදරී මෙන්න යක්ෂයා තමගේ ජීවිතය අපගේ ජීවිතයට අභියෝගය එල්ල කරන ස්ථානය. අභියෝගය එල්ල කරන ස්ථානය අපේ ජීවිතයට. මම උදාහරණ ගන්න යන්නේ නැහැ. උදාහරණ ඔබ කිනක මතක් කරගන්න. ඒ කිනක දෙයක් ඔබගේ ජීවිතයට අදාළ කරලා ගත්තොත් මේක හොඳයි. මේක ප්‍රියයි. මේක ආශාවෙන් ඕන දෙයක්. ඊළඟ දේ තීරණයක්, තීරණාත්මක ක්‍රියාවක්. ඒක පරීක්ෂාව. ඒක කියනවා එතනින් එහා පරාජය වැටීම කියලා. මෙන්න ප්‍රේමණීය සහෝදරයා සහෝදරී අපි අපේ ජීවිතේ අපේ ආත්මයට ලියාගත යුතු කාරණ ඔබගේ වයස බා ඔබට කියන ඔබට අවුරුදු 53ක් හතරක් වුණත් වෙන්න පුළුවන්. නමුත් ඔබ හිතන්නේ ඔබගේ ජීවිතේ ඔබ තවමත් මේ පරීක්ෂාව තුලින් ජයගත්ත කෙනෙක් කියලා. එනවා. නොහිතන පැයේදී එනවා. ඒ අවස්ථාව උදා කරවනවා. එකක් දෙවියන් වහන්සේ ඉදහැරලා තිබෙනවා. අනිත් දේ අපි දකිනවා යෝබ්ගේ ජීවිතේ බැලුවත් මම ඔබට කිව්ව සමහර උදාහරණ කීපයක් මම පුරාණ කිවිසුමින් ගන්න යනවා කියලා. යෝබ්ගේ ජීවිතේ ඔහු යෝසෙප්ට වගේ ප්‍රශ්නයක් තිබුණේ නෑ. ඔහුට පැහැදිලිවම කිව්වොත් එහෙම ඒවට වගේ ප්‍රශ්නයක් තිබුණේ නෑ. නමුත් ඔහුගේ ජීවිතේ එක්තරා පරීක්ෂාවකට මුහුණ දෙන්න උනා. ඔහුගේ ජීවිතෙත් මුහුණ දෙන්න උනා පරීක්ෂාවකට. ඒ පරීක්ෂාව ටෙම්ටේෂන් එකක් නෙමෙයි, ට්‍රයල් එකක් හරි ඉංග්‍රීසි භාෂාවෙන් කියලා කියාගත්තත් අපි දකිනවා ඒක නපුර තමාව පොළඹවනවා. තමාගේ ශරීරයේ පංචේන්ද්‍රිය, තමාගේ ඇස් සහ තමාගේ මිඥාණය, මිමුලේ ජීවිතේ අහංකාරකම, ඇහැට තෘෂ්ණාව, මාංශයට තෘෂ්ණාව පොළඹවනවා. මේ යෝග්තුමාට මේ මුකුත් ආවේ නැහැ. නමුත් ඔහුගේ ජීවිතය පරීක්ෂා කළා. ඔහු දෙවියන් වහන්සේ ඉදිරියේ නිර්දෝෂ, අලංක, ධර්මිෂ්ඨ, යහපත් මිනිසෙක්ද කියලා බලන්ට ඔහුගේ ජීවිතේ ඔහුගේ සියලු සම්පත් එක දවසකින් නැති වුණා. ඔහුගේ දරුවෝ ඒක දවසකින් නැති වුණා. ඊට පස්සේ ටික කාලයකට පස්සේ ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය නැති වුණා. ඔහුගේ සම්පත් ටික නැහැ. ඔහුගේ දරුවෝ ටික නැහැ. ඔහුට හොඳ සෞඛ්‍ය තත්ත්වයක් නැහැ. ඔළුවේ නම් පහලට කුෂ්ඨය කසනවා. නමුත් දේව වචනේ කියනවා ඔහු දෙවියන් වහන්සේට විරුද්ධව එක වචනයකින්වත් විරුද්ධව පව් කළේ නැත කියලා. දේව වචනේ ලියලා තිබෙනවා. ඔහුගේ භාර්යාව පොළඹවනවා. ඔහුගේ භාර්යාව අදිනවා. කියන්ට ඔය දෙවියන් වහන්සේව පැත්තකට දාලා, ඔය දෙවියන් වහන්සේට ශාප කරලා, ඔය දෙවියන් වහන්සේට පැත්තකට දාලා කියන්න දෙවි කෙනෙක් ඉන්නව නම් මෙහෙම වෙනවද? ඒ නපුරෙන් පරීක්ෂාවක් නෙමෙයි ඒගේ ජීවිතේ. යෝබ්ගේ ජීවිතේ යෝබ්ට යෝසෙප්ට වගේ ප්‍රශ්නයක් තිබුණේ නැහැ. ඒසවුට වගේ සුවඳ පිළිමද ගැටලුවක් අතුලාන්තයට ගියේ නැහැ. කොල්ල හොද්දට මිපුණේ නැහැ. යෝබ්ට තිබුණා ජීවිතේ ඒ පරීක්ෂාව ඉවසගෙන යන්න වෙන කාරණාවක් උදෙසා. ඔහුගේ යහපත්කම, ඔහුගේ ධර්මිෂ්ඨකම, ඔහුගේ නිර්දෝෂකම, ඔහුගේ අවංකභාවය සැබෑ ලෙස මේ අභියෝගයේ උදිවේදී ඔහු දෙවියන් වහන්සේට කෙලින් නොඇති සිටින තැනැත්තෙක්ද කියලා බලන්ට ඒ අභියෝගයට දෙවියන් වහන්සේ
ඉදහැරලා තිබ්බා. යක්ෂයාට කිව්වා අත තියන්න එපා එයාගේ ජීවිතේට. ඕන දැනගෙන අත තියපන්. ඕන දෙයක් කරපන්. නමුත් මගේ දාසා මට ප්‍රිය මිනිස්සා පොළවේ සිටින මමම සාක්ෂි දරපු යහපත් ධර්මිෂ්ඨ අවංක ඒ පිළිගත හැකි වූ ඒ ප්‍රසන්න යහපත් මිනිස්සා මාවත් අරින්නේ නැහැ කියලා දන්නවා. මාවත් අරින්නේ නැහැ කියලා දන්නවා. ප්‍රේමණීය සහෝදරය සහෝදරී සමහර විට ඔබ ඔබගේ ජීවිතේ අර මම කිව්ව මුලින් ගොඩට වුණ නැතත් පුළුවන්. ඔබ කියන්න පුළුවන් ඒ ගොඩේ මම නෑ. ඔව්. මගේ ඇහැට තාම තෘෂ්ණාව එන්නේ නැහැ. මගේ මාංශයට ඒක හොඳයි කියලා පේන්නේත් නැහැ. ඒක ඇසට ප්‍රියයි කියලා පේන්නේත් නැහැ. මගේ මේක ලබා ගන්න ආසයි කියලා දෙයක් පේන්නේත් නැහැ. එනමුත් ඔයත් වගේ කවුරුන් හෝ කෙනෙක් මෙතන ඉන්නවා වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රේමණීය සහෝදරී ප්‍රේමණීය සහෝදරයා ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ වාසනාවන්තයෙක්. ඔබ වාසනාවන්තේ. එහෙම කෙනෙක් ඉන්නවා මේ ස්ථානයේ. ඒක සහෝදරියක් කො ස්වාමීන් වහන්සේ මඟ පෙන්නනවා ඉන්නවා. ඔබගේ ජීවිතයේ යෝග්‍ය වගේ. ඔබ ඒක කියනවා. ඔබගේ ජීවිතයේ ඔබ යෝග් වගේ ප්‍රශ්නයට මුහුණ දෙනවා. නමුත් බහුතරය බොහෝ දෙනෙක්ගේ ජීවිතේ ස්වාමීන් වහන්සේට කතා කරන දේ තමයි මේ ආශා වීම, ප්‍රිය වීම සහ හොඳ ආශා වීම සහ ප්‍රිය වීම සහ ආශා වීම කියන ස්ථානේ සිටිනවා කියන එක. ඒලිපත්තේ සිටිනවා කියන එක. ඒලිපත්ත තුල ගමන් කරනවා කියන එක. ඔබගේ ස්ථාන වලින් අරන් යනවා කියන එක. ඔබගේ ජීවිතේ ඒ අභියෝගයට ඔබ මුහුණ දීලා තියෙනවා කියන එක. ස්වාමීන් වහන්සේ කියනවා සිටිනවා සබුවින්ම යෝග්බගේ ඒ ජීවිතේ වැනි ධර්මිෂ්ඨකම උදෙසා පරීක්ෂා කරන විශ්වාසවන්ත භාවය ඔප්පු කරන්න පරීක්ෂා කරන කෙනෙක් මේ ස්ථානේ. හලෙලුයා. ස්වාමීන් වහන්සේ බොරු කියන්නේ නැහැ. ස්වාමීන් වහන්සේට බොරු කියන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ බොරු කරන්නේ නැහැ. හලෙලුයා. ප්‍රේමණීය සහෝදරය සහෝදරී විශේෂයෙන් තරුණයන්ගේ ජීවිතේ මා තරුණයෙක් හැටියට හිටපු නිසා තරුණයෙක්ගේ ජීවිතේ තරුණියෙක්ගේ ජීවිතේ ඔබ මේ අභියෝගය තුල ගමන් කරනවා. ඔබ මේක තුල පරාජයට පත් වෙනවා. විවිධ අවස්ථාවලදී ඔබ සිතනවා එවැනි අවස්ථාවලදී දෙවියන් වහන්සේ ෂේප් කරන්න පුළුවන් කියලා. දෙවියන් වහන්සේ ෂේප් කරන්න බෑ. දෙවියන් වහන්සේට සරදම් කරන්න කිසිවෙකුට බැරි කියලා ලියා තිබෙනවා. දෙවියන් වහන්සේට සරදම් කරන්න බෑ. දෙවියන් දාලට විහිළු කරන්න බෑ. දෙවියන් වහන්සේට ඇද කරන්න බෑ. දෙවියන් වහන්සේට කවටකම් කරන්න බෑ. ඒ කියන්නේ අපි මේ වැනි තත්ත්වයන් තුල අපි ගමන් කරලා අපේ ජීවිතේ අපි ඒ අනිත් පියවරවන් වලට යනකොට අපි නොකියා කරන්නේ අපේ ජීවිතෙන් අපි දෙවියන් වහන්සේට පොඩක් ඇද කරනවා, මොක් කරනවා, සරදම් කරනවා, කවටකම් කරනවා කියන එක බයිබලයේ ලියා තිබෙන්නේ. මම නෙමෙයි කියන්නේ, දේව වචනේ ලියා තිබෙනවා ඒක. ඒ නිසා අපි ප්‍රේමණීය සහෝදරයා සහෝදරයෝ ඔබ තරුණයෙක් වෙන්න පුළුවන්, තරුණියෙක් වෙන්න පුළුවන්, ඔබ මධ්‍යම වයසේ කාන්තාවක්, ඔබ මධ්‍යම වයසේ පුරුෂයෙක් වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ ඔබට කියනවා දෙවියන් වහන්සේට සරදම් කරන්න කිසිවෙකුට බෑ කියලා. මොකද දෙවියන් වහන්සේගේ ඇස් දෙක පොළව මුළුල්ලේ ඔබ මොබ දුවනවා. අසරණයන්ට පිහිට වෙන්න විතරක් නෙමෙයි, කවුද දෙවියන් වහන්සේ ඉදිරියේ කෙලින් ජීවත් වෙන්නේ කියලා බලන. ඒ නිසා තමයි දෙවියන් වහන්සේ යෝප දැක්කේ. ඒ නිසා තමයි දෙවියන් වහන්සේ දැක්කේ යෝසෙප්. ඒ නිසා තමයි දෙවියන් වහන්සේ දකින්නේ ඒසව්ව කොල්ලි හොද්දකට ඒක විකුණනවා. දෙවියන් වහන්සේගේ ඇස් දෙක පොළව මුළුල්ලේ ඔබ මොබ ගමන් කරනවා. දෙවියන් වහන්සේ ස්වර්ග සිංහාසනයේ ළඟ කහුලක් පිටින් කහුලක් දාගෙන සිටිනේ. උන්වහන්සේගේ ඇස් දෙක ගමන් කරනවා පිහින වෙන්න විතරක් නෙමෙයි, කවුද මා උදෙසා ජීවත් වෙන මිනිස්සු කියලා බලන්න. ප්‍රේමණීය සහෝදර සහෝදරී, දෙවියන් වහන්සේ සරදම් කරන්න හිතන්න එපා. ඔබට දැන් සිටිනවා නම් ඒ සිටිවිල්ල ඔබ සිටුවා නම් මේ වචනේ ඔබගේ කනට ඇහෙනවත් එක්කම ඔබ දෙවියන් වහන්සේ පුරුවේ ජීවිසමකට දෙවියන් වහන්සේට ඔබගේ ජීවිතය බාර කරන්න. දෙවියන් වහන්සේට ඔබගේ ජීවිතේ ඒ ජීවිත ස්ථානය දෙන්න සරදම් කරන්න. මේ දෙවියන් වහන්සේ නිකම් මේ පොඩි දෙවි කෙනෙක් නෙමෙයි, පලාතක් බාර දෙවි කෙනෙක් නෙමෙයි, මේ ලංකාව බාර දෙවි කෙනෙක් නෙමෙයි. දෙවියන් වහන්සේ විශ්වයේ දෙවියන් වහන්සේ උනාසේ දැස් තියෙන ආත්මයක්. නමුත් ඒ කොච්චර ලොකුද කියලා ඔබ හිතන්න යන්න එපා. ආත්මයකට අත් තියෙනවා. ඒ අත්වල විශාලත්වය ගැන හිතන්න එපා.
කපුල් ගල විශාලත්ව හිතන්න බා දෙවියන් වහන්සේ කියනවා මගේ සිංහාසනේ ස්වර්ගේ නම් මගේ කකුල් දෙක තියෙන පොළවේක තාපුටුව කියලා දෙවියන් වහන්සේ අසීමිත බලයෙන්ත් දෙවියන් වහන්සේ විස්තර කරන්න බෑ ප්‍රේමණීය සහෝදර සහෝදරී දෙවියන් වහන්සේව මිනිස්සුන්ට බලන්න බැරි නිසා මෝසෙස් එහා පැත්ත බලාගෙන සිටි දෙවියන් වහන්සේගේ සෙවණැල්ල දැක්කා මෝසෙස් දැකපු මිනිස්සු කිව්වා අනේ අපි දිහා බලන්න එපා මොනවා හරි මූණට වැස්මක් දාගෙන ඇවිල්ලා අපිට කතා කරන්න කියලා දෙවියන් වහන්සේ ඒ ප්‍රමණ බලවන්ත දෙවියන් වහන්සේ ප්‍රේමණීය සහෝදරයා සහෝදරිය දෙවියන් වහන්සේ අපව මැව්වා උන්වහන්සේගේ උතුම්ම මැවිල්ල අපි උන්වහන්සේ දන්නවා අපේ ස්වභාවය දෙවියන් වහන්සේ දන්නවා ආදම් ඒව මේ මුල් තැනදිම මේ කාරණාවේදී පරාජයට පත් වුණා කියලා උන්වහන්සේ අසමර්ථ වුණේ නැහැ පොළවේදී දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන කෙනා ෆේල් වුණා ඒ දෙවියන් වහන්සේ ෆේල් වුණේ නැහැ මිනිස්සු අසමර්ථ වෙනවා දෙවියන් වහන්සේ කවරදාවක්වත් අසමර්ථ වෙන්නේ නැහැ දෙවියන් වහන්සේ ඒ ක්‍රියාව සිද්ධ කරා ඔබට දැන් මතක් වෙනවා යේසුස් වහන්සේව යේසුස් වහන්සේ මතක් වෙනවා මතේ 4 වෙනි පරිච්ඡේදය ඔබට මතක් වෙනවා යේසුස් වහන්සේ පරීක්ෂා කරන තැන මතක් වෙනවා හලෙලූයා අපි ඒක බයිබල් පාඩමක් හැදිටි ඉගෙන ගන්නවා අපි කියනවා යේසුස් වහන්සේට දවස් 40 නිවහර වෙලා ඉඳද්දි ශරීරයට කෑමට හොඳ රොටි කරන්න ගල් රොටි කරන්න යක්ෂයා කතා කරා කිව්වා උන්වහන්සේට පෙන්නවා සියලු දේවල් උන්වහන්සේට කිව්වා පහළට පනින්න කියලා මේ සියල්ල තිබ යේසුස් වහන්සේ ජයග්‍රහණය කරා ඒ නිසා මේ උදෑසන මේ වචනේ අහලා ඔබ මෙතනින් එළියට යනකොට ඔබ පරාජිතයෙක් ලෙස නෙමෙයි එළියට ගමන් කරන්නේ ඔබ ගමන් කරන්නේ අදහරින් යේසුස් වහන්සේ මේ පොළව තුල මේ පරීක්ෂාවට මුහුණ දීලා උන්වහන්සේ ඡායගත්තා උන්වහන්සේ කිව්වා නුඹලා මටත් වඩා බලවන්ත දේ කරනවා කියලා අපි ඒක අපේ ජීවිතේ හස්කම් වලට පාවිච්චි කරනවා යේසුස් වහන්සේ මළවුන්ගෙන් නැගිටුණා මට අඩුව ගානේ මළවුන්ගෙන් 10 දෙනෙක් හරි නැගිට ගන්න පුළුවන් ඒනි ප්‍රේමණීය සහෝදරයා සහෝදරී මේ වචනය මේ යේසුස් වහන්සේගේ මේ ජීවිතේ මේ කොටසටත් අදාළ කරගනිමු යේසුස් වහන්සේ පරීක්ෂාවෙන් ජයගත්තා. ඒ යේසුස් වහන්සේනේ. කෙනෙක් තාපනේ වෙන්නේ. ඒ දේව පුත්‍රයානේ. දේව පුත්‍රයා තමයි. නමුත් සියවට සිය ඒ බඩගිනි වෙලාවේදී මාලිගාව දර්ශනය කරද්දී යේසුස් වහන්සේට වැඩ පෙන්වන්න කියලා කියද්දී පොළවේ ගලෙන් පහළට පනින්න කියලා කියද්දී සම්පූර්ණ මිනිස්සයා උන්වහන්සේට හොඳ කියන තැන ආවා ප්‍රිය තැනට ආවා ආශාවෙන් නොවන තැනට ආවා යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ වචනේ ලියාතිබේ කියලා ඒක විරුද්ධ වුණා ප්‍රේමණීය සහෝදරයා සහෝදරී දේව වචනේ අපි දැනගන්න ඕනේ ඒකයි දේව වචනේ අපේ ජීවිතේ ඒ මාංශවත්වෙන්න ඕනේ ඒකයි දෙවියන් වහන්සේගේ වචනේ අපේ රුධිරය අපගේ මුළු ශරීර පද්ධතිය කරා ගමන් කරන්න අවශ්‍ය ඒකයි දේව වචනේ ඔබව ජයග්‍රහණය දෙමු කරනවා පලා යන්න බෑ ඇස් දෙක පියාගෙන යන්න බෑ ඇස් දෙක බැඳගෙන යන්න බෑ ගෙදරට වෙලා ඉන්න බෑ මේ ලෝකේ ඒක සියල්ල දෙවියන් වහන්සේ දන්නවා උන්වහන්සේ ඒ ලෝකය සුද්ධ කරලා තිබුණේ ලෝකය ඒ විදිහටම තියෙන තේරියා උන් ඉන්න මගේ අලුත් කට්ටියට ජීවත් වෙන මම ලෝකේ පොඩ්ඩක් සුද්ධ කරලා දෙන්නම් දේව දූතයෝ ටිකක් එවලා කියලා යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ පොළවට දේව දූතයෝ එවලා ජීවනයේ හඬ ඒ අපේ සභාවේ සිටින ඒ සියලු ඇදහිලිවන්ත මිනිස්සුන්ගේ ගෙවල් ඉස්සරහින් හොඳ පිය ආශාවියු දේවල් අතුගාලා ගන්නේ නැහැ ඒවත් එක්කම ඉන්න සලස්වා ආමෙන් හලෙලූයා ඒවත් එක්ක තමයි ඔබත් මාත් ඉන්නේ ඇයි උන්වහන්සේ දකිනවා යෝබ් කෙනෙක් අවශ්‍ය නම් උන්වහන්සේට යෝසෙප් කෙනෙක් අවශ්‍ය නම් උන්වහන්සේට තවත් දාවිත් කෙනෙක් අවශ්‍ය නම් උන්වහන්සේට ඒ අවශ්‍ය අය බයිබලයේ තුල ඉන්නවා උන්වහන්සේට
අපේ ජීවිතවලින් ඔබේ නම කියලා උන්වහන්සේව කැඳවුවේ එකටයි. ඒකටයි යේසුස් වහන්සේ ඔබගේ මවගේ කුසේට එන්නේ ඉස්සලා. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ ඔබගේ මවගේ කුසේට එන්නේ ඉස්සලා උන්වහන්සේගේ හදවත තුල ඔබ හිටියේ. ඒ අභිප්‍රාය ඔබලා ඉෂ්ට කරවන්න. ඒ යෝබ් කෙනෙක්ව තවත් ඔබ තුලින් පෙන්වුම් කරන්න. සියෝලාන සාක්ෂිකාරයක පෙන්වුම් කරන්න. තවත් දාවිත් කෙනෙක් ඔබගේ ජීවිතේ එන්නගිටවල පෙන්වන්න. තවත් යෝසුස් කෙනෙක් ජීවිතේ එන්නගිටවල කරන්න. තවත් යේසුස් කෙනෙක් ඔබගේ ජීවිතේ ප්‍රකාශ කරන්න. ආමෙන්. තවත් යේසුස් කෙනෙක්. හලෙලූයා. තවත් යේසුස් කෙනෙක් ඔබ මාත් එක්ක ඉන්නේ. ඔබට ඇහෙනවද මම කියන දේ? තවත් යේසුස් කෙනෙක් ඔබගේ ජීවිතේ ප්‍රකාශ කරන්නේ. යේසුස් අන්තගේ ක්‍රිස්තුස් නෙමේ. බාර්යේසුස් නෙමේ. යේසුස් වහන්සේගේ ස්වරූපේ සමානත්වයට උන්වහන්සේ මේ ධර්මිෂ්ඨකමේ මාර්ගය තුල පුහුණු කරද්දී ඒ තැනට අපි වරන් යනවා. අපි විශ්වාස කරන්නේ නැති වෙන්න පුළුවන්. ඔබ විශ්වාස කරත් මම ඒක විශ්වාස කරත් නැතත් ඒක තමයි සත්‍ය. අපි විශ්වාස කරන හැමදේම සත්‍ය නෙමේ. අපි අවිශ්වාස කරන හැමදේම සත්‍ය නෙමේ. නමුත් අපි විශ්වාස කරත් නැතත් දෙවියන් වහන්සේගේ වචනේ ලියා තිබෙන දේ සත්‍යයක වෙනස් වෙන්නේ නැහැ. ආමේ නිකවෙන සුන්නේ. යේසුස් කෙනෙක්. යේසුස් කෙනෙක්. යේසුස් කෙනෙක් කෙනෙක්ලෝසුද. අමාරුයි. යෝසෙප්පගේ පලාදුවන එක ලේසිද? අමාරුයි. ඒසව් වගේ බඩගින්නට කොල්ලු හොද්දට විකුණන්න පුළුවන්ද? ලේසි. යෝබ් වගේ තමන්ගේ ජීවිතේ සියලු තමන් ප්‍රේම කරන සියල්ලක මූතක නැති වෙද්දී සියලු වස්තුව සත පහක් නැති වෙද්දී මුකුත් නැහැ. මුකුත් නැහැ. ඔහුට තිබුණා එකම සුවය තමයිගේ ශරීරය. ඒකත් කසලා කසලා ඔළුවේ ඉඳලා ගල් කෑල්ලක් අරන් මැටි කෑල්ලක් අරන් උඩ ඉඳන් කැසුවක් වගේ හිතාගත්තොත් මොනතරම් අසනීපයක්ද කියලා අපිට හිතා ගන්න පුළුවන් ඒකේ තරම. ඔව්. උන්වහන්සේට අපේ ජීවිතය තුළින් අපේ ජීවිතය තුළින් ඕනේ එවැනි කෙනෙක් අරන් එන්න. හලෙලූයා. ගැලවෙන මාර්ගය මොකක්ද? දේව වචනේ පොරොන්දුවක් දෙනවා. දේව වචනේ කියනවා ඉතාමත් ලස්සන දෙයක්. ඒක ප්‍රායෝගික දෙයක්. ගැලවෙන මාර්ගය හදලා තියෙනවායි කියලා මෙතන කියනවා. උන්වහන්සේ නුඹලාගේ පුළුවන් කමට වඩා නුඹලා පරීක්ෂා කරනු ලබන්ට ඉඩ නොදී නුඹලාට පරීක්ෂාව ඉවසිය හැකිවන පිණිස ඒ සමග ගැලවෙන මාර්ගයද සාදා දෙනසේක කියලා. ඒක සාදලා දෙන්නේ දෙවියන් වහන්සේ. ආමෙන්. ආමෙන්. ඒක සාදලා දෙන්නේ දෙවියන් වහන්සේ. සාදලා දෙන දෙවියන් වහන්සේ තුල ඔබ කීයෙන් කී දෙනෙක් මේ උදෑසන යැපෙන්න කැමතිද? පරීක්ෂාව ඉවසන නැත්නම් පරීක්ෂාව එන මොහොතේදී දෙවියන් වහන්සේ ගැලවීම යේසුස් වහන්සේගේ කුරුසේ සාදපු ගැලවීමේ මාර්ගය ගැන නෙමෙයි මේ කියන්නේ. ඒක ඉවරයි. ඒක ඉවරයි. නමුත් ඔබ 2008 ඔක්තෝබර් 6ද 6 වෙනිදා 7 වෙනිදා 8 වෙනිදා නැත්නම් මේ ඕනම දවසක ගමන් කරද්දී මේ මෙතන කියනා වගේ ඊවසිය හැකි වෙන පිරිස ගැලවීමේ මාර්ගය දෙවියන් වහන්සේ සාදා දෙන ශ්‍රේක කියලා උන්වහන්සේක පොරොන්දුවක් දෙනවා. සාදලා දෙනවා. දේව වචනය තුලම දැනටමත් මේ පොරොන්දුව ඉෂ්ට කරලා තිබෙන්නේ. ගලාදි පොතේ ලියලා තිබෙනවා. ඒකට එක පරීක්ෂාවෙන් ගැලවෙන මාර්ගයක කොටසක්. ඒක දෙවියන් වහන්සේගේ සතිය තුල සභාවට අත්දකින්න සැලැස්සුවා. ආත්මයන් වහන්සේගෙන් පූර්ණ වීමේ ජීවිත ඔබ හිතන්න පුළුවන් මේව බයිබල් පද. ප්‍රේමවන්ත සහෝදරයා මේවා බයිබල් පද නෙමෙයි. මම ඔබට කියනවා මේ දෙවියන් වහන්සේගේ වචනය එක ගැලවීමේ මාර්ගයක්. අපේ ජීවිතේට පලා යාමත් එක්තරා විදිහක ගැලවීමේ මාර්ගයක්. ඔබට මොලේ තියෙනවා නම් දුවන්ට ඕනේ. මොලේ නැත්තම් නවතින්න. එතන මොලේ තියෙන කෙනා දුවනවා. මොලේ නැති කෙනා නවතිනවා. දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ අපි උදෙසා වගරපු ලේ එක එක ගැලවීමේ මඟක්. ඒකම විතරක් නෙමෙයි දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේගෙන් පූර්ණ වීම දෙවියන් වහන්සේගේ දරුවන්ට තෘෂ්ණාවෙන් ගැලවිය හැකි මාර්ගයක්. හැබැයි අපි එතනට ගමන් කරනවාද? හලෙලූයා. මට ඔබට ඕන තරම් මේ සම්බන්ධව බයිබල් පද පෙන්වන්නට පුළුවන්.
නමුත් බයිබල් පද පෙන්වීමට වඩා දෙවියන් වහන්සේගේ පණිවිඩයට දෙවියන් වහන්සේ කියන දේට කීකරුවන එක වඩා වැදගත්. උන්වහන්සේ පූජාවට වඩා කීකරුකමට ප්‍රසන්න දෙවියන් වහන්සේ. හලෙලූයා. මෙතන කියනවා ගලාති පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදයේ, නමුත් ආත්මයන් වහන්සේ කරන කොටගෙන හැසිරියල්ලා. හැසිරියල්ලා හැසිරෙනවා කියන්නේ ජීවත් වෙනවා, බිහේව් වෙනවා, ජීවත් වෙනවා, කනවා බොනවා අඳිනවා, ජීවත් වෙනවා, හිතනවා පතනවා ඕනම දෙයකට මේ හැසිරියල්ලා කියන තැනට අදාළ කරගන්නට. රස්සාවට යනවා, ව්‍යාපාරයට යනවා, ලාභ උපදවනවා, ගෙදර යනවා, කුඹුර කොටනවා, ඕනම දෙයකට මේ හැසිරීම අදාළයි. අසල්ලාසින් එක කතා කරනවා, ආයත කියන දේ අහුම්කම් දෙනවා, ඔක්කොම හැසිරීමට සමානයි. හැසිරියල්ලා. නමුත් දේවචනි, හැබැයි ඒක අමාරුයි. නමුත් ආත්මයන් වහන්සේ කරන කොටගෙන හැසිරෙන්න. ඒ විට නුඹලා මාංශයේ තෘෂ්ණා සම්පූර්ණ කරන්නේ නැතයි කියමි. මාංශයේ තෘෂ්ණාව තියෙනවා. යේසුස් වහන්සේ කිව්වේ නෑ. ඒකයි මම ඔබට පටන් ගන්නෙදිම කිව්වේ, ඔබ පාප වහන්සේ වුණත්, එතුමා පාප වහන්සේ වුණත් කතා කරන අද ඉහළම තලයේ සිටිදගෙන පහළම තලයේ සිටිදගෙන අර පහළම ඉන්න හිඟන්න වුණා. තෘෂ්ණාව තිබෙනවා. හැබැයි තෘෂ්ණාව සම්පූර්ණ වෙනවට දෙවියන් වහන්සේ කැමති නෑ. තෘෂ්ණාවෙන් ගැලවෙන නැත්තම් පරීක්ෂාවෙන් ගැලවෙන මාර්ගය දෙවියන් වහන්සේ පොළවේ සාදලා තියෙන එකයි. ඒකයි අද උදෑසන දෙවියන් වහන්සේ ඔබේ කිනකාට කතා කරන්නේ? ඔබේ කිනකාට කතා කරන්නේ? ඔබ ඉතින් එපා එක කරලා දෙවියන් වහන්සේ ඉදිරියේ පවිත්‍ර වේ මා ඔබලෙන් කියලා කිව්වම ගැලවෙන්න පුළුවන් කියලා. ඒක වෙන්නේ නැහැ. අද උදේ ඒ ගීතිකාව කිව්ව නිසා මම කියනවනේ. නමුත් මගේ හදවතට දැන් ආත්මයන් වහන්සේ කියන එක කිහෙම කියන්න කියලා. ඒ නිසා මම ඔබට කියනවා, එහෙම වෙන්නේ නැහැ. එහෙම දෙවියන් වහන්සේට සරලම් කරන්න බෑ. එහෙම දෙවියන් වහන්සේව රවට්ටන්න බෑ. දෙවියන් වහන්සේ බලනවා, ජගත් ඔයා මෙතන දේශනා කරාට පස්සේ ඔයා කොහොමද ඔයාගේ ජීවිතේ පරීක්ෂාව තුළ ගමන් කරන්නේ? උන්වහන්සේ බලනවා ඒක. මම ඒක දන්නවා. ප්‍රේමණීය සහෝදරයා සහෝදරී, මම ඒකයි ඔබට කිව්වේ. දේශනා කරන එක තරම්, වචනේ කියන එක තරම් ලේසි, නමුත් මහා අමාරු ගණන් දෙන්න තියෙන දෙයක් මේ ලෝකේ නෑ. මේ වචනේ කිව්වට පස්සේ මම දන්නවා මගේ පස්සෙන් මේක පන්නනවා කියලා. අදිනා ඇයි අපිට ඇස් කන් ලේ මස් පංචේන්ද්‍රිය තියෙන මිනිස්සු නිසා අපිව පොළඹ වෙනවා? අපිට අදිනවා. ඒ පොළඹ වීමට, ඒ ඇදීමට මම ඔබට කියනවා ඒකට වයසක් නැහැ කියලා. ඔබට ඇඟිල්ල දික් කරන්න පුළුවන්, මට ඇඟිල්ල දික් කරන්න පුළුවන් මේ තරුණිය වෙතට. මේ තරුණිය වෙතට ඔබ කියන බලා ආද දේශනාව ආවේ තරුණයන්ට. තරුණයන්ට නෑ, මේ වචනය මේ ස්ථානයේ සිට සියලු දෙනාට කතා කරනවා. දෙවියන් වහන්සේ තරුණයන්ට කතා කරන්න ඕනේ නම් තරුණ ක්‍රවයන් විතරක් රැස් කරලා කතා කරන්න ඒ දෙවියන් වහන්සේ දෙනවා. මොකද දුන්වහන්සේ දන්නවා තරුණයන්ට විතරක් කතා කරන්න ඕන දෙයක් මෙතන අනිත් අය ඉදිරියේ කතා නොකළ යුතුයි කියලා. මේක පොදු වෙනවා, මේක බුෆේ එකක්. සියලු දෙනාට කතා කරනවා මගේ ඉඳලා. අපි සියලු දෙනාට කතා කරන ඔබගේ වයස, ඔබගේ තරාතිරම, ඔබගේ සේවය, ඔබගේ ආත්මික දැනගැන්ම, ඔබගේ දීමනා කොච්චර ඉහළ වුණත් පහළ වුණත් මේ අදින පෙළම වීම ඔබගේ ජීවිතයට එනවා. එනවයි කියලා හොයනවා. එන නිසා මම යනවා කියලා ඇඳ බෑ. මොනවාස්සේ කියනවා ආත්මයන් වහන්සේකින් පූර්ණ වෙන්න, දේව වචනේ යේසුස් වහන්සේ වගේ එතට යන්න, සමහර අවසල මෝඩෙක් වගේ එතනින් යන්න, පලා යන්න. හිතන්නේ බාගු ගුණෙක්, බූරුවෙක්, හරකෙක් කියලා මිනිස්සු මොනවා කිව්වත් කමක් නැහැ කියලා යන්න. හැබැයි පරිසියා වගේ ඇස් දෙක පියාගෙන යන්න බෑ. ඇස් දෙක බැඳගෙන යන්න බෑ. දැකලා නොදැක්ක වගේ යන්න බෑ. ප්‍රේමණීය සහෝදරයා සහෝදරී, මේ උදෑසන අපි උන්වහන්සේට බාර වෙමු. හලෙලුයා, හලෙලුයා. මාව ඇද්දා, මාව පෙළඹුවා, මම කරා ස්වාමිනි. අනේ දැන් මට සමාවෙන්න කියලා කියනවට වඩා දෙවියන් වහන්සේ කියන්නේ එකයි, පරීක්ෂාව ඉවසන මනුෂ්‍යයා වාසනාවන්තයෙක්. ඔව්ව ඒත්තු ගන්නවට පස්සේ ඔහු ජීවනයේ උතුන්න ලබනවා. ඒ ජීවනයේ උතුන්න නිකන් ලැබෙන්නේ නැහැ. යවනවා අපේ ජීවිතේ සියලු සොදොම් ගොමෝරා තුල යවනවා අපිව. අපිව නෝවගේ දවස්වලට අරගෙන යනවා.
අපිව ලොත්ගේ ස්ථානවලට අරන් යනවා. අරන් යන්න ඕනේ අපි අද ජීවත් වෙන්නේ නෝවා ජීවත් වුණ කාලයම තමයි. ලොත් සිටිය සදුම් ගමුරාවේ තමයි. එම ලෝකයේම තමයි ජීවත් වෙන්නේ. එම ලෝකයේම ජීවත් වෙනකොට ඒ ජීවිතේ ඔබට මට ස්වාමීන් වහන්සේ අද කතා කරන කාරණාව අපි ඒ කණින් අහලා මේ කණින් අමතක කරනවාද? අපි මානවත ඔබට අතන මතක් කරනවා 11 වෙනි පදේ පළවෙනි කොටසේ 10 කොනවා. තමා කෙලින් සිටින්ට වයි කියලා සිටින තැනත්තේ නොඇති සිටින්ට වග බලා ගනීවා කියලා මෙන්න අභියෝගය. හලෙලූයා. ස්වාමීන් වහන්සේ යහපත්. උන්වහන්සේ විශ්වාසවන්තයි. උන්වහන්සේ නිසා උන්වහන්සේගේ වචනය තුළින් උන්වහන්සේ කතා කරා. අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු මේ උදෑසන. හලෙලූයා. ආමෙන්. මේ ගීතිකාව අපි ගායනා කරමු මාධ්‍යවි තිබෙන තුරා. ඔබ නම දෙන්නම් මාතාව පිනතුරා. ඔබ වස්සන්නම් මා සිතේ ආශාව ඔබ නම දෙන්නයි දෙවිඳේ මගේ දෙවිඳේ. හලෙලූයා. හලෙලූයා. ශ්‍රී වේව අපි ගීතිකා අපි ගායනා කරමු. අපි දෙවියන් වහන්සේට ළඟාවමු. මේ සිතින සියලු දෙනා අපි ඔබ
Jesus, give me courage.